තියෙන්නේ 2014 මැයි මාසේ. ඉබේ හැදිච්ච ගස් ලැබු ගහක් ඒකෙන් ගෙඩියක් කඩලා කපලා කනවා වීඩියෝ එකක් කළා. මේක මම YouTube එකට දාලා තිබුණේ නෑ. පේනව නේද? ඉබේ හැදුණු ගස් ලැබු ගහක ගෙඩියක්. මේ 2014 හොටෙල් ෂෝ එක BMICH. මෙතන පෙන්නන්නේ කැනපි සැන්ඩ්විච් එකක් හදන හැටි. 2014 BMICH එකේ හොටෙල් ෂෝ එකේ මෙන්න මේ ස්ටෝල් එකෙන් ෆ්‍රී කැපචිනෝ බොන්න හම්බ වුණා. පිටරටක බොහොම ආදරණීය බැරිස්ටා කෙනෙක්. ඔය රතු පාට රවුම ඇතුලේ මාව පෙන්නනව නේද? ඒ පෙන්නන්නේ මගේ පුංචි කැමරා එකකින් මම තනියම ගිහිල්ලා වීඩියෝ කරපු හැටි. අයිබෝන් අපේ අම්මා YouTube channel එකට ඔබව ආදරෙන් පිළිගන්නවා. අද 2026 ජූලි මාසේ 29 වෙනිදා පුන් පොහොය දිනයයි. ඔබ සැමට පින්බර ඇසල පුන් පොහෝ දිනයක් වේවා. අපේ අම්මා ගැන දන්නේ නැති කෙනෙක් ඉන්නවනම් අලුතෙන් YouTube channel එකට ආපු කෙනෙක් ඉන්නවනම් අපේ අම්මා ගැන පුංචි හැඳින්වීමක් කරන්න. මම රජයේ විශ්‍රාමික ගුරුවරියක්, වයස අවුරුදු 67යි. ඒ වගේමයි මේ channel එක පටන් අරන් අවුරුදු 10ක් පසු කරලා තියෙනවා. channel එක පටන් ගත්තේ 2016 අප්‍රේල් මාසේ 15 වෙනිදා ලියාපදිංචි කරේ. 2026 ජූලි 29 වෙනකොට වීඩියෝස් 2700කට වැඩි අප්ලෝඩ් කරලා තියෙනවා. සබ්ස්ක්‍රයිබර්ස්ලා මිලියන 3.3 ඒ කියන්නේ ලක්ෂ 33ක් ඉන්නවා. උයන්නේ ඉගෙන ගන්න වීඩියෝස් බලලා තියෙනවා මිලියන 630ක්. ඔයත් සබ්ස්ක්‍රයිබ් වෙලා උයන්නේ ඉගෙන ගන්න. දැන් මේ වීඩියෝස් වල තියෙන රෙසිපි සහ ටිප්ස් සියල්ල මාකටිං ආයතන විසින් පවත්වාගෙන යන YouTube channel, Facebook pages ලවා කරගෙන යනවා ඇත. ඔරිජිනල් රෙසිපීස් බලන්න අපේ අම්මා channel එකට subscribe වෙන්න. අපේ රටේ සාමාන්‍යයෙන් ඕනෙම හොඳ දෙයක් කරනකොට කකුලෙන් අදින අය ඉන්නවා කියලා අහලා තිබුණා. ඒ අත්දැකීම් ලැබලා තිබුණා. මොකද මම රජයේ ආයතනවල සේවය කරපු ගුරුවරියක් නිසා බොහෝ අත්දැකීම් ලැබලා තිබුණා. ඒ නිසා මේ වෙනතුරුත් මේ channel එක පවත්වාගෙන යන්න ශක්තිය ධෛර්යය මට ලැබුණා. ඒ අත්දැකීම සහ මේ විශ්වය එහෙම නැත්නම් කවුරු හරි කියනවනම් දෙවියෝ කියලා ඒ හැම කෙනෙක්ගේම ආශිර්වාදයෙන් යන්න ලැබුණා. මේ channel එක පටන් ගන්න මට ලොකු උනන්දුවක් ආසාවක් ඇති වුණේ YouTube ආයතනය ලෝකෙට ආවේ 2005 අවුරුද්දේ. ඒ ආපු අවුරුද්ද වෙනකොට මගේ ගෙදර අන්තර්ජාල පහසුකම් තිබුණා. මොකද එක දරුවෙක් තොරතුරු තාක්ෂණය ඉගෙන ගන්නවා. ඒ නිසා ගෙදරට අන්තර්ජාල පහසුකම් ලබාගෙන තිබුණා. එතකොට මම රජයේ සේවයේ හිටියා. දැන් විශ්‍රාමිකයිනේ. ඒ රජයේ සේවයේ ඉන්න කාලේ මට අපේ පාසලේ මම අවසානයේට හිටපු පාසලේ ගුරුවරුන්ට පරිගණක පුහුණුව නොමිලේ පාසල ඇතුලේ දෙන වැඩසටහනක් තිබුණා. ඉතින් මම දැක්කා අර සාමාන්‍යයෙන් අපේ රටේ තියෙන යාළු අන්න ඒ වගේ අයට තැන දෙන වැඩසටහනක් කොහේ කියත් මේ YouTube එක ඇතුලේ තියෙනවා. ඒ වගේ ඒ පාසලේ
යාළු ගුරුවරුන්ට තමයි අවස්ථාව ලැබුණේ. ඒගොල්ලෝ දැනන් හිටියේ නෑ මගේ ගෙදර අන්තර්ජාලය තියෙනවා කියලා. ඒ නිසා මට ඕනේ වුණා මේ අන්තර්ජාලය පාවිච්චි කරන්න ඉගෙන ගන්න. ඒ වගේමයි ලොකු ගොඩක් දේවල් මං YouTube එක තුලින් යම් දේවල් ඉගෙන ගත්තා. ඒ කාලේ දැන් මම කියන්නේ 2005 අවුරුද්දේ. ඒ අවුරුද්දේ 2005ට පස්සේ 2006 අවුරුද්දේ මොකද මගේ සොයුරියක් ඉන්නවා UK වල. ඒ රටේ මගේ සොයුරිය එක දවසක් මට කිව්වා අපේ රටේ ආච්චි අම්මා කෙනෙක් රේල් පාරක් අයිනේ මැස්සු වහ උයනවා. ඒක සුදු ජාතික කාන්තාවක් විසින් වීඩියෝ කරලා ශ්‍රී ලංකාව කියලා වීඩියෝ එකක් දාලා තිබුණා. එයාට ලැජ්ජ හිතිලා. ඉතින් මා එක කිව්වා මටත් ඕනේ වුණා මේක නිවැරදි කරන්න. ඉතින් දැන් සාමාන්‍යයෙන් අර වීව්ස් එකතු කරනවා කියන්නේ නරඹන ප්‍රමාණය එකතු කරන්න මිනිස්සු එක උපක්‍රම යොදනවා. ඒ සාමාන්‍ය මැස්ස වහ උයනකොට ඒ වීඩියෝ එකේ බලන අය කමෙන්ට් කරනවා බැනලා. කමෙන්ට් කරාම වීඩියෝ එක උඩට එනවා. අන්න ඒ වගේ වීඩියෝ එකක් දැකලා මං ටිකක් මට වඩා මගේ සොයුරියෙක් ටිකක් ඇය වේදනාවටපත් වුණා. ඒක නම් දැක්කේ මට මතකයි 2010ට කිට්ටු කරලා. 2006 අවුරුද්දේ YouTube channel එකක් පටන් අරගත්තා UK වල ජේමි ඔලිවර් කියලා මහත්තයෙක්. ඒක මේ 2020 වෙනකන් ලෝකේ අංක 1ට තිබුච්ච YouTube channel එක ජේමි ඔලිවර්. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මිලියන 6ක් ඉන්නවා. ලක්ෂ 63ක් ඉන්නවා. ඒ මහතා ඒ වීඩියෝ ඒ channel එක පටන් ගත්තේ 2006 මැයි 21. ඒ channel එක සහ ලෝකේ තිබුණා තවත් YouTube channel cooking channel ගැන කියන්නේ ගොඩාරියක් තිබුණා. ගොඩාරියක් කියන්නේ සාමාන්‍යයෙන් 25ක් 30ක් වගේ තමයි මම දැක්කේ. ඊළඟට තව හිටියා ලෝරා කියලා. එයා තවමත් ඉන්නවා. ජේමි ඔලිවර් තවමත් ඉන්නවා. ඊළඟට තව හිටියා chef කෙනෙක් ගෝඩන් රම්සි. තවමත් ඉන්නවා. තවමත් වීඩියෝ දානවා. එතකොට මට ඒව දැක්කම සතුටක් ඇති වුණා. මටත් මගේ රටේ අයට උයන්න උගන්වන්න හොඳ තැනක් වෙයි මෙතන කියලා. ඉතින් මම ඉස්සෙල්ලම අපේ ගුරුවරු හැටියට මම එතකොට උගන්වනවා. ඒ උගන්වන කාලේ මම උගන්වන අතරේ කිසිම කෙනෙක්ට මේ බව කිව්වේ නැහැ. කායිකවත් කිව්වේ නැහැ. වැඩක් නැහැ. ඒ කියන්නේ කුහක හිතකින් නෙමෙයි. මම එහෙම සාමාන්‍යයෙන් පාසලට ගියාම උගන්වන දේවල් වලට ඇර ගුරුවරු සමග අනවශ්‍ය කතාවල් වලට යන්නේ නැති කෙනෙක්. මම දැක්කා අර පාසල තුල වෙන ගුරුවරු කණ්ඩායම් අන්තර්ජාලයේ ඉගෙන ගන්න. ඉතින් මං හිතුවේ එයාලා ඔක දන්නවත් ඇති. මට ඒව අවශ්‍යත් නැහැ. එච්චර ලොකුවට ඔලුවට ආවේ නැහැ. පස්සේ මම අන්තර්ජාලයේ කොහොමද වීඩියෝ එකක් කරන්න කියලා ඉගෙන ගත්තා. වීඩියෝ දිහා බලලා ඉන්දියාවේ හිටියා බොහොම ප්‍රසිද්ධ චෙෆ්ලා. ඒ වගේ රෂ්‍යාවේ හිටියා, ඉතාලියේ හිටියා. ගොඩාක් රටවල් වලින් ඉතින් අපේ රටේ ඒ කාලේ අන්තර්ජාල පහසුකම් තිබුණේ බොහොම පොඩි සෙනගකටයි. 2005 කියන්නේ දැනට අවුරුදු 21ක්. ඉතින් දැන් මං කිව්වේ ජේමි ඔලිවර් channel එක පටන් අරන් මේ වෙනකොට එහෙනම් අවුරුදු 20ක්. 26 වෙනකොට අවුරුදු 20ක්. මම මේ ජේමි ඔලිවර් ගැනම කියන්නේ කියලා ඔබට හිතේ. ඒක ගැන ඔබ ටිකක් දවස් යනකොට තේරුම් ගනින්. ඊට පස්සේ මට ඕනේ වුණා වීඩියෝ කරන හැටි සහ වීඩියෝ කරලා අත්දැකීම් ලබන්න.
මං කිව්වේ මගේ දරුවෙක් තොරතුරු තාක්ෂණය ඉගෙන ගන්නවා කියලා. ඒ ඉගෙන ගන්න නිසා ඒ පහසුකම ගෙදර තිබුණ නිසා මම මේ දේ ගොඩාක් අත්හදා බලන්න පුරුදු වුණා. ඊළඟට 2010 විතර වෙනකොට චූටි කැමරාවක් ගත්තා. ෆෝන් නෙමෙයි, ස්මාර්ට් ෆෝන් නෙමෙයි, පුංචි කැමරාවක්. ඒ කැමරාවෙන් තමයි රෙකෝඩ් කරන්න පුරුදු වුණේ. චූටි කැමරා එකක්. ඒකේ මම එක අතකින් අල්ලගෙන රෙකෝඩ් කරා. මගේ දරුවා ඇවිල්ලා මට කිව්වා මේ ඔහොමනම් කරන්න එපා කැතයි කියලා කිව්වා. තනියම රෙකෝඩ් කරන්න එපා කියලා. ඊට පස්සේ දරුවා රෙකෝඩ් කරා කිහිපයක් කරාම මට තේරුණා ගෙදරට අඳින ඇඳුම් මේකට ගැලපෙන්නේ මොකක් හරි ඇඳුමක් තියෙනවා නම් හොඳයි කියලා. ඊට පස්සේ මම කෝට් එකක් වගේ ඇඳුමක් මහගත්තා. මහගෙන ඒකෙන් නිකන් පොඩි වීඩියෝ කිහිපයක් කරලා බැලුවා. මම පෙන්නන්නම්. මේ තියෙන්නේ 2014 මැයි මාසේ. ඉබේ හැදිච්ච ගස් ලැබු ගහ ඒකෙන් ගෙඩියක් කඩලා කපලා කනවා වීඩියෝ එකක් කළා. මේක මම YouTube එකට දාලා තිබුණේ නෑ. පේනව නේද? ඉබේ හැදුණු ගස් ලැබු ගහක ගෙඩියක්. මේ වගේ ලංකාවේ විවිධ පළාත්වල කියපු වීඩියෝ ඒ වගේමයි එකකට එකක් වෙනස් වීඩියෝස් බොහොමයක් කරලා තියෙනවා. මේ පේනව නේද? මේ වයස අවුරුදු 55 දී අපේ අම්මා. ඒ කියන්නේ මම. මේ 20යි 26නේ. මීට අවුරුදු 12කට කලින්. පේනව නේද? 2010 ඉඳලා 14 වෙනකන් උයලා කාලා ගොඩාක් මහත් වෙලා හිටියා. මේ රතු පාට රවුම ඇතුලේ තියෙන්නේ මේ වීඩියෝ එක කරපු දිනය සහ වෙලාව. මේ 2014 හොටෙල් ෂෝ එක කෑම සම්බන්ධවම ගොඩක් උනන්දුවක් දක්වපු නිසා ඒ දක්වා තිබුණු ඊට පස්සෙත් තිබුණු හැම හොටෙල් ෂෝ එකක්ම බලන්න ගියා. ඒ වගේමයි වීඩියෝත් කළා. මේ තියෙන්නේ 2014 හොටෙල් ෂෝ BMICH බණ්ඩාරනායක මෙමෝරියල් ඉන්ටර්නැෂනල් කොන්ෆරන්ස් හෝල්. මං කිව්වේ පිටරට වීඩියෝ බලලා ගොඩක් අධ්‍යයනයක් ලබා ගත්තා. අපේ රටේ ව්ලොග් වීඩියෝස් තිබුණේ නැති කාලේ මම මේක කළේ ව්ලොග් වීඩියෝ එකක් හැටියටයි. මෙතන පෙන්නන්නේ කැනපි සැන්ඩ්විච් එකක් හදන හැටි. දෙදහස් 14 BMICH එකේ හොටෙල් ෂෝ එකේ මෙන්න මේ ස්ටෝල් එකෙන් ෆ්‍රී කැපචීනෝ බොන්න හම්බ වුණා. පිටරටක බොහොම ආදරණීය බැරිස්ටා කෙනෙක්. එහෙනම් අපි කැපචීනෝ එක හදන හැටි බලමු. විස්තරාත්මකව තනි වීඩියෝ එකකින් ඔයාලට ඉදිරිපත් කරන්නම්. මම කොළඹ ඉපදිලා කොළඹ හැදුණු වැඩුණු කෙනෙක්. පුංචි කාලේ ඉඳලම මගේ අම්මයි තාත්තයි කොළඹ අවට තියෙන ප්‍රදර්ශන බලන්න අපිව එක්කන් ගිහිල්ලා තියෙනවා. ඒ පුරුද්දෙන් තමයි මමත් මේ වගේ ප්‍රදර්ශන බලන්න දිගටම ගියේ. ඔය රතු පාට රවුම ඇතුලේ මාව පෙන්නනව නේද? ඒ පෙන්නන්නේ මගේ පුංචි කැමරා එකකින් මම තනියම ගිහිල්ලා වීඩියෝ කරපු හැටි. මේ තියෙන්නේ ඒ කැමරා එක තමයි. මම තනි අතින් කැමරා එක අල්ලගෙන වීඩියෝ කරපු නිසා මාව පෙන්වන්න මට අදහසක් ආවේ නැහැ.
Yep. Sure. Sorry. Thank you. සේරම බිව්වා. ඇතුලේ මල ඒ විදියටම හිටියා. මේ බලන්නකො ඉතින් අපේ රටේ දුවලා මේ වගේ තැනකට ගියාම බිම වැටිච්ච අහුලල දාන අපූර්ව කොයි තරම් දෙයක්ද? ඒ කියන්නේ 2010 ඉඳලා තමයි මේ වීඩියෝ උයන්න සූදානම් වුණේ. ඒගොල්ලොන්ගේ රෙසිපි නෙමෙයි. මොකද අපි ඉන්න රටේ හැම කෙනෙක්ම තමන් ඉන්න රටට ආවේනික කෑම කෑවොත් තමයි එයාට සුවපත් දිවියක් ගත කරන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා මම මගේ රටේ කෑම උයලා වීඩියෝ කරා. එතකොට මට අවශ්‍ය වුණා මම ගුරුවරියක් හැටියට උයන්න විතරක් නෙමෙයි දැනන් හිටියේ. මම මේ රටේ පාසල් ගණනාවක සේවය කළා. දුෂ්කර පළාතකට කැමැත්තෙන් ඉල්ලලා කැමැත්තෙන් ඉල්ලලා ස්ථාන මාරුවක් අරගෙන ගියා. එහෙම ගිහිල්ලා අවුරුදු 5ක් ඉඳලා කොළඹට ආවා. මොකද මම ඉපදුනේ කොළඹ වරායට පයින් යන දුර. හැදුනේ වැඩුනේ කොළඹ වරායට පයින් යන දුර. එහෙම පාසල්වල උගන්වද්දී මට විවිධ විෂයන් උගන්වන්න හම්බ වුණා. ඒ අතරේ ගෘහ විද්‍යාව. දැන් ගෘහ ආර්ථික විද්‍යාව තියෙන ඉස්සර තිබුණා ගෘහ විද්‍යාව. එතකොට උයන්න විතරයි පන්ති උගන්වන්නේ. ගෘහ විද්‍යාවත් ඉගෙනුවා. විෂයයන් 11ක් විතර හිඳපු පාසල්වල උගන්වලා තියෙනවා. මට ඕනේ වුණා YouTube එකේ ඇතුලේ උයන්න විතරක් නෙවෙයි මහන්න, ගොතන්න වෙන තමම දන්න ඒ විෂයයන් උගන්වන්න ලොකු ආසාවක් ඇති වුණා. එහෙනම් මම හිතුවා එහෙනම් මට මෙතන YouTube එකේ හොඳ වේදිකාවක් වෙයි මගේ රටේ ආදරණීයයන්ට යමක් කරන්න, සේවයක් කරන්න. ඒ නිසා ඔහොම ඉන්න අතරේදී අර පිටරට කලිනරි කෝණ කියන ඒ channel එකේ වීඩියෝ එකින් එක මම බැලුවා. විශේෂයෙන්ම බැලුවේ ලංකාවේ රෙසිපි. බලද්දී ඇය ඒ channel එක පටන් අරන් තිබුණේ මේ මතකෙන් කියන්නේ හොඳේ ඒ channel එක පටන් අරන් තිබුණේ 2013 ජනවාරි මාසේ 23 වෙනිදා. මට මතක හැටියට ඒක කොච්චර ඇය අවංකද කියනවනම් ඇය ජනවාරි 23ම තමයි ඇයගේ පළමුවෙනිම වීඩියෝ එක අප්ලෝඩ් කරලා තිබුණේ. එතකොට මම මේ වීඩියෝ දැක්කා. දැක්කා වුණාට මම දැන් 2013නේ 2014 2015 මම ඒ කලබලෙට වීඩියෝ කරන්න ගියේ නැහැ. මොකද මට අවශ්‍ය වුණා මම ළඟ දැනුම තියෙන සම්භාරයක්. ඒ දැනුම් සම්භාරය දෙන්න හොඳ ඉවසීමකින් ඉන්න ඕනේ කියලා මම 2014ත් ඇරිය 2015ත් අතෑරියා. ඊළඟට මම 2016 අප්‍රේල් 15 වෙනිදා ලියාපදිංචි කළා. ලියාපදිංචි කළාට මම සද්ද නැතුව හිටියා. එහෙම 2016 ලියාපදිංචි කරාම මම දැක්කා 2016 අප්‍රේල් මැයි ජූනි ජූලි මම පටන් ගත්තේ අප්‍රේල්නේ රෙජිස්ටර් කරේ මැයි ජූනි ජූලි channel එකක් එනවා දැක්කා.
මම මේ channel එකේ කෙනාව මීට කලින් මම උගන්වපු පාසලක දැකලා තියෙනවා. මොකද ඒ කෙනා මම ඒ හිටපු පාසලේ ගුරු දෙගුරු රැස්වීම් වලදී ඇවිත් තියෙනවා. පොඩි මතකයක් මට තිබුණා. මම චුට්ටක් කල්පනාවෙන් හිටියා මොන වගේ වීඩියෝ එයිද බලන්න. එතකොට ජූලි මාසේ channel එක පටන් ගත්තා. සාමාන්‍යයෙන් YouTube වීඩියෝ කියන්නේ බටන් එකක් ප්‍රෙස් කරපු ගමන් තව කෙනෙක්ගේ channel එකක් බලන්න පුළුවන් YouTube එකේ. අන්න එහෙම තව කෙනෙක්ගේ channel එකක් බලන්න පුළුවන්කම තියෙනවා කියලා නොදන්න කමින් ඒ කෙනා අර ඕස්ට්‍රේලියාවේ කෙනාගේ channel එකේ රෙසිපි ටික කරනවා මම දැක්කා. එතකොට වීඩියෝ බලන මිනිස්සු සාමාන්‍යයෙන් එතකොට අන්තර්ජාලයේ තිබුණේ රජයේ ආයතනවල තිබුණා, හැම ආයතනයකම තිබුණා. ඒ වගේම අන්තර්ජාලයේ තොරතුරු තාක්ෂණය ඉගෙන ගන්න තරුණ ළමයි ළඟ තිබුණා. ඒ අය දකිනවා මොකද එයාගේ මාළුපාන් වීඩියෝ එකෙන් එයාව ලංකාවේ අය දැකලා තිබුණා. ඒ නිසා ඒ අය ඒ තරුණ ළමයි වුණත් ඒ රජයේ ආයතනවල අය වුණත් දැක්කා වෙන කෙනෙක්ගේ රෙසිපි තව කෙනෙක් කරනවා. එහෙම දැකලා දකින්න ඒ අයට සැලැස්වා කෙනා තමන් අනුන්ගේ රෙසිපි කරලා දකින්න සැලැස්සුවා. එතකොට මමත් දැක්කා. ඒ කුකින් channel එක කරලා තිබුණු 3-5 වීඩියෝ, පොල් සම්බෝල වීඩියෝ, කට්ට සම්බෝල වීඩියෝ එම්ම විදියටම රෙසිපි කරලා තිබුණා. මට තේරුණා දැන් මම රෙසිපි දැම්මොත් මගේ channel එකටත් අර සන්තෑසියම තමයි වෙන්නේ කියලා මම මොකද කරේ? අවශ්‍ය රෙසිපීස් දුන්නේ නැහැ. ලංකාවේ ඉන්න කෙනාගේ channel එකෙන් රෙසිපි එනකම් බලන් හිටියා. අගෝස්තු, සැප්තැම්බර්, ඔක්තෝබර්, නොවැම්බර්, දෙසැම්බර් මාස 5ක් ඉඳලා හිර කරගෙන ඉඳලා හරියටම මම තීරණය කළා නත්තල් දවස් අල්ලලා වීඩියෝ දාන්න ඕනේ කියලා. එහෙම දැම්මොත් වීඩියෝ යනවා කියලා මම 2005 ඉඳලා YouTube වීඩියෝ බලලා ලැබපු අත්දැකීම් එක තමයි මම පළවෙනි වීඩියෝ එක දැම්මේ. ඒ නිසා මම හිතුවා පළවෙනි වීඩියෝ එක ආප වීඩියෝ එක දාන්න ඕනේ කියලා. පළවෙනියටම දාපු ආප වීඩියෝ එක කට්ට කරවලේ මම උයපු වීඩියෝ එකක්. අර ගෙදර ලයිට් එකෙන් උයපු එක. සාමාන්‍යයෙන් YouTube ආයතනය අධ්‍යයනය කළා. මොනවද ඇතුළේ වෙන්නේ කියලා. දැන් YouTube ආයතනය ගැන චූටි හැඳින්වීමක් කරන්න ඕනේ. YouTube ආයතනයට, Google ආයතනයට, Facebook, WhatsApp, ඒ වගේම Instagram, TikTok, Google මේ හැම ආයතනයකටම ඒ කාලේ ගියේ රාජ්‍ය තාන්ත්‍රික සබඳතා ඔස්සේ එක ඒ දේශපාලන එදා පවතුණු රජයට සම්බන්ධ අයගේ කණ්ඩායම්. එහෙම අය තමයි YouTube ආයතනයට ගිහිලා හිටියේ. ලංකාවෙන් රාජතාන්ත්‍රික සබඳතා ඔස්සේ කණ්ඩායම් එහෙ ගිහිල්ලා ඉන්න කතන්දරේ channel එක පටන් ගන්න දවස්වල දැනන් හිටියේ නෑ. ඒ කියන්නේ 2016 දෙසැම්බර් 21 ඉඳලා ආප වීඩියෝ එක දැම්මේ අන්න එදා. ඇයි දෙසැම්බර් 21 දැම්මේ? ඒ දවස්වල ලෝකේ හැම තැනම ක්‍රිස්මස් වීඩියෝ බලනවා. එතකොට සෙනගට වීඩියෝ එක යයි කියලා. YouTube ආයතනය පළවෙනි සැරේ සෙනග වීඩියෝ හෝ ගාලා බැලුවා. මට තේරුණා මගේ channel එකේ කමෙන්ට් නැති බවක්.
YouTube ආයතනය ඇතුලෙන් ලොකු ගේමක් යනවා කියලා මට තේරුණාට මගේ ළමයා දන්නේ නැහැ. ළමයට මං කිව්වා මේ එකක් වෙනව පුතේ මේක වෙන්න බැරි දෙයක්. මොකද මම වෙන රටවල් වල වීඩියෝ බැලුවා ඒ රටවල් වල කමෙන්ට්ස් දැක්ක මං කිව්වා මේක නම් වෙන්න බෑ. ළමයා පිළිගත්තේ නැති වුණාට මම දැනගෙන කරබාගෙන ඉඳලා වීඩියෝ කළා. දෙවෙනි වීඩියෝ එක දැම්ම මම එකට එකක් කාත් පසින් වෙනස්. උඹලකට හදන හැටි. දැන් YouTube ආයතනයට සම්බන්ධ මේ රටේ ඉන්න මාධ්‍ය ආයතන තියෙනවනේ. ඒ ආයතන බලන් ඉන්නවා දැන්. දැන් ඊළඟට උඹලකට වීඩියෝ එකක් දැම්මා. ඒ වීඩියෝ එකත් අද වෙනතුරුත් ලක්ෂ 10ක් නැහැ මං හිතන්නේ බලලා අවුරුදු 10කුත් වෙලා. ඊට පස්සේ මං දැම්මා නත්තල් කේක් වීඩියෝ එක. මොකද මම දැක්ක YouTube එකේ මම දැක්ක එක රටක දකුණු ඉන්දියාවේ no oven කේක් එකක් යනවා දැක්කා ලක්ෂ දැනට මං හිතන්නේ ලක්ෂ 500ක් වගේ බලලා තියෙනවා. oven එකක් නැතුව සාස්පානේ කේක් එකක් බටර් කේක් එකක් කියලා තමයි තිබුණේ. ඉතින් නත්තල් කාලේ සාස්පානේ ක්‍රිස්මස් කේක් එකක් හැදුවොත් කොයි තරම් සෙනගක් නම් බලයිද කියලා චේතනාවෙන් ඒ වීඩියෝ එක දැම්මා. ඊට පස්සේ බොහෝ දේවල් සිද්ධ වුණා. ඔය අතරේ දැන් උළුඳු වඩේ වීඩියෝ එකක් දැම්මා. එකකට එකක් වෙනස් වීඩියෝ මන් දැන් දාන්නේ. හොඳට මතක තියාගන්න මම බොහොම කල්පනාවෙන් හැන්ඩල් කරේ. ඊළඟට මම දැක්ක මේ channel එකේ කමෙන්ට් නැතිව යන බවක්. වීඩියෝ වලට වැටෙන කමෙන්ට් වල මම දැක්කේ බුදු සරණයි දෙවි පිහිටයි. කෑමක් වීඩියෝ එකක් දැක්කම අත්දැකීමෙන් කියන්නේ හොඳේ. පිට රටවල් වල කෑමක වීඩියෝ එකක් දැම්මාම ඒගොල්ලෝ ඉංග්‍රීසි වලින් තිබුණේ ඒ භාෂාවල් වලින් ඉංග්‍රීසි වලින් තිබුණ නිසා පහසු වුණා අනිත් රටවල් වල තිබිච්ච ඔය තෙලිඟු මලයාලම් තමිල් ඒ වගේ භාෂාවල් වලින් ඒවා තේරුම් ගන්න බැරි නිසා ඉංග්‍රීසි වලින් දැක්කමම රෙසිපිය ගැනම තමයි මිනිස්සු කමින් දැම්මේ. මිනිස්සු හරි කැමැත්තෙන් ජේමි ඔලිවර්ට එහෙම දහස් ගණනින් කමෙන්ට් දැම්මා. ලක්ෂ ගණනින් සෙනග වීඩියෝ බැලුවා. එතකොට මම තීරණය කළා එහෙනම් මේ රටේ ඉන්න මේ සුළු සෙනග අන්තර්ජාලයේ පොඩි සෙනගක් අතරනේ තියෙන්නේ ලක්ෂයක් බැලුවා නම් අඩු ගානේ 25000ක්වත් කමෙන්ට් තියෙන්න ඕනේ. ඔහොම හිතලා මම නැවැත්තුවේ නෑ දිගටම මූණ පෙන්නුවෙත් නෑ. ඔහොම ඉන්න අතරේදී අපේ අම්මා channel එක මේ මුළු අන්තර්ජාලය පුරාම හැමෝම අතරේ වෙබ්සයිට් වල තව YouTube වල ඒ වගේම කේක් කෙන අතර අපේ අම්මා කියලා channel එකක් කියලා හැමෝම අතර ප්‍රචලිත වුණා. ඊළඟට කටකතා ඇරියා. කවුද කටකතා ඇරියේ? මේ මාධ්‍ය වලට සම්බන්ධ අය. මම මාධ්‍ය කියලා කියන්න හේතුනේ අර කුකින් channel එක. මං කිව්වේ මේ channel එක එයා හිතුවා මම කෙල්ලෙක් කියලා. ඔතනයි ප්‍රශ්නේ තිබුණේ. එතකොට එයා හිතුවා මේ කොහෙද යන්නේ කෙල්ලෙක් තොප්පිය දාලා පින්තූරේ බලන්නකෝ මේ පින්තූරේ තරුණ පෙනුමක් තියෙන. ඇත්තටම මේ පින්තූර ගත්තේ මම වයස අවුරුදු 56 දී. වයස අවුරුදු 56ක පින්තූරයක්ද කියලා ඔබට හිතෙයි. එහෙම තමයි. දැන් වයස අවුරුදු 67යි. එතකොට ඒ කෙනා බොහොම කලබල වුණා. එයා වීඩියෝ එකට ඇවිල්ලා කියනවා දවසක් මම අවුරුදු මෙච්චර ගාණක් ඉව්වා මම වයස එක්කෙනෙක් වැඩි හිටියෙක් කියන එක කිව්වා. මං සද්ද නැතුව හිටිය අවස්ථාව එනකන්. ඊට පස්සේ මම දැක්කා මම වීඩියෝ දාගෙන යනකොට සමහර අවස්ථාවල සමහර ටීවී ආයතනවල ප්‍රවෘත්ති කියනකොට මේ කෙනාගේ වීඩියෝ වල කොටස් අරගෙන මේ කෙනාව හැඳින්වීමක් කරන අදහසක් මම දැක්කා. මම දැක්කා ආහාර ගැන
කෙහෙල් මුව කන්න ඒ වගේ කියලා ආහාර ගැන වැඩසටහනක් යනවා. මේ ප්‍රවෘත්ති වලට කියනවා. එතකොට මම තේරුම් ගත්තා. මොකද්ද? එහෙනම් මම හිතපු දේ හරි. මෙයා මාධ්‍ය වලට සම්බන්ධ කෙනෙක්. මොකද ඒ වෙනකොට මම ගොඩක් වීඩියෝ කරලා තිබුණා. කවුරුත් පිළි අරන් තිබුණා. මේ කෙනාගේ රෙසිපීස් හරි කෑම රසයි පිළිවෙලට කියලා දෙනවා. සිංහලෙන් කියලා දෙනවා. සිංහලෙන් විස්තර කරනවා. සිංහලෙන් ඉංග්‍රීසියෙන් හෙඩින් දානවා කියලා බොහෝ දෙනෙක් අතරේ ප්‍රචලිත වෙලා තිබුණා. එහෙම තිබුණ නිසා මම දිගටම වීඩියෝ දැම්ම මම තේරුම් ගත්තා මොකක් හරි දෙයක් යටින් වෙනවා කියලා. ඔහොම උයන අතරේදී එක දවසක් මගේ channel එකේ කමෙන්ට් ඉස්සර තිබුණා help for review කියලා කමෙන්ට් වැටුනම එක කොටසක් යනවා පේන්නේ නැති section එකකට. කමෙන්ට්. ඒ කියන්නේ අපි දැන් අසභ්‍ය වචන අපි બ્લોක් කරලා තිබුණා නම් අසභ්‍ය වචනයක් කවුරු හරි දාලා තිබුණා නම් ඒ වචනේ අපි બ્લોක් කරලා තිබුණා නම් ඒක යනවා help for review කියන කොටසට. අන්නේ එහෙම කොටසට යන වීඩියෝ කමෙන්ට් ගන්න වෙනම වැටෙනවා. අනිත් කොටසට කෙලින්ම ඔටෝ කමෙන්ට් වැටෙන සෙක්ෂන් එකක් වෙනම තියෙනවා. ඒකේ කමෙන්ට් ගන්න වෙනම වැටෙනවා. මම දැක්කා මගේ channel එකේ කමෙන්ට් එතන උඩ සඳහන් වෙන ප්‍රමාණය යට නැහැ කියලා. මම YouTube එකකින් ඊමේල් එකක් කරලා ඇහුවා මෙයයි කියලා. ඒගොල්ලෝ කලබල වුණා. ඒගොල්ලෝ මොකද කරේ දන්නවද? අර ඉලක්කමෙන් වැටෙන ගාන අයින් කරා. කමෙන්ට් මෙච්චරක් වැටිලා තිබුණා කියන ගාන අයින් කරා. මගෙන් අහනවා ඊට පස්සේ මේ ස්ක්‍රීන්ෂොට් එකක් එහෙම තියෙනවද ගත්තු? මම දන්නේ නැනේ මේක ඇතුලේ හොරු ඉන්නවා කියලා. දන්නවනේ ස්ක්‍රීන්ෂොට් එකක් අරන් තියාගන්න ඒ 2017 අවුරුද්දේ. දැනන් හිටියේ නැහැ. මට මතක හැටියට 2017 හෝ 2018 අවුරුද්දේ. ඊළඟට දැන් මම දැනගත්තා මට අර අවසානයේදී සේවය කරපු පාසලේ වගේ යම් පුංචි හිරිහැර ඉස්සරහට වෙයි කියලා මම හිතුවා. ඊළඟට මම අප්‍රේල් මාසයේ කියන්නේ 2017 අප්‍රේල් වෙනකන් මේකේ ඇඩ් බටන් එක ඔන් කරේ නැහැ. YouTube එකේ ඇඩ් කියලා බටන් එකක් තියෙනවා. ඒ බටන් එක ඔන් කරේ නැහැ. මොනටයිසේෂන්. එහෙම ඉඳිද්දි වීඩියෝ දදා ඉඳිද්දි මේ වීඩියෝ එක්තරා channel එකකට මගේ දරුවා දැම්මා. දානකොට ඒකේ වීඩියෝ බලපු ළමයි ගොක් සතුටු වුණා. ඒක පිරිමි පුතේ. පිරිමි ළමෙක් පුතේ කමෙන්ට් එකක් දාලා තිබුණා පුතාට ඇයි මේ විදිහට මොනටයිසේෂන් එක ඔෆ් කරලා තියෙන්නේ මේවා හරි වටිනවනේ හොඳට පැහැදිලි කරලා තියෙනවනේ හොඳට උයන්න කියලා තියෙනවනේ ඒ නිසා මේක මොනටයිසේෂන් බටන් එක ඔන් කරන්න කියලා. මේ තියෙන්නේ ඒ පුතා අර ෆෝරම් එකේ දාලා තිබුණු කමෙන්ට් එක ඒක ඉංග්‍රීසි අකුරෙන් දාලා තිබුණේ සිංහලෙන් මම ටයිප් කරලා දාන්නම් වීඩියෝ එක නවත්තලා කියව ගන්න. මේ තියෙන්නේ ඒ පුතාගේ නම all rights. ඒ පුතා මේක බලනව නම් ගොඩක් සතුටුයි හිතේ. එතකන් මගේ channel එකේ වීඩියෝ එක ගියේ ඔන්න ඔය මොනටයිසේෂන් බටන් එක ඔන් කරලා තිබුණේ නැති නිසා මිනිසුන්ට බලන්න පහසු වුණා. ඇයි ඉස්සරහින් ඇඩ් යන්නේ නැහනේ. මිනිසුන්ට බලන්න පහසු වුණා. මිනිස්සු බැලුවා. එතකොට 2019 ජූනි මාසේ වෙනකන් මගේ වීඩියෝ 100ක විතර මොනටයිසේෂන් බටන් එක ඔන් කරලා තිබුණේ නැහැ. ඒ නිසායි channel එක උඩට ආවේ. නැත්තම් මොකද වෙන්නේ? channel එක අතුරුදහන්. දැන් මේගොල්ලෝ බලන් හිටියා 2017 අවුරුද්දේ ඉවර වෙනකන් මම මූණ පෙන්වන්නේ නැහැ. මම වීඩියෝ කරනවා. එතකොට 2017 සැප්තැම්බර් මාසේ වෙනකොට අපේ අම්මා YouTube channel එකට subscribersලා ලක්ෂයක් සම්පූර්ණ වුණා. දැන් මාධ්‍ය ආයතනවල අය කලබල වුණා. මොකද උනේ? ඒගොල්ලෝ
ඒගොල්ලෝගේ channel එකට subscribersලා 50ක්වත් එතකොට ආවේ නැහැ. ඒගොල්ලෝ ඉක්මනට මොකද කරේ? කරපු ටික ඔන්න අහගන්න. දැන් මම YouTube එකේ වීඩියෝ එකක් දානකොට කියනවා subscribe වෙන්න bell icon එක click කරන්න කියලා. එතකොට තිබුණේ එකම එක option එකයි bell icon එක මේ bell icon එක press කරන්න විතරයි තිබුණේ. subscribe button එක press කරන්න bell icon එක press කරන්න එච්චරයි. ඊට පස්සේ මම දන්නවා දැන් මම මාධ්‍යවලට ගිහිල්ලා මූණ පේනන්නේ නැහැ මං ගැන කවුරුත් කියන්නේ නැහැ කියලාත් දන්නවා. ඒ නිසා මමම කියන්න ඕනේ. ඒ නිසා මමම subscribe වෙන්න bell icon එක press කරන්න කියලා මම ලෝභ නැතුව කිව්වා. එයි ලෝභ නැතුව මගේ දැනුම බුද්ධිමේ දේපොළ ලෝභ නැතුව නොමිලේ දෙනකොට එහෙම කියන එක තවත් නොමිලේ දෙයක්. මොකද සෙනගට මාව යන්න ඕනේ. එතකොට තමයි මේ රටේ ආදරණීයයන් ඔයන් ඉගෙන ගන්න. 2015 වෙනකන් මම දැක්කා අන්තර්ජාලේ හරි ප්‍රසිද්ධියක් ලැබුවා අපේ රට. මොකද්ද? ඉංග්‍රීසි හෝඩියේ අකුරු 3ක්. ඒ අකුරු 3ට ප්‍රසිද්ධම ඉතාම ප්‍රසිද්ධ number 1 or 2 ඉන්නේ ශ්‍රී ලංකාව කියලා. ඔන්න හිතා ගන්නකො මේ 2015 ගැන මම මේ කියන්නේ. ඒ 2015 මම ඒ වෙලාව මගේ මනසට මම ගත්ත පිරිසිදු පවිත්‍ර චේතනාවක් නෑ. මම මේක වෙනස් කරනවා. මොකද්ද? අර නරක දේවල් බලන ඒ ඉංග්‍රීසි අකුරු 3. ඒකේ තිබුණේ වැඩියෙන්ම තිබුණු ගම තමයි නුගේගොඩ කියලා. මට හිතුනේ ඒකට හේතුව නුගේගොඩ අවට තමයි අන්තර්ජාල පහසුකම් ගොඩක් තිබුණේ. ගොඩක් ඉස්කෝලක් තිබුණේ ඒ වගේමයි. ඒ කියන්නේ සෙනග වැඩි, කඩසාප්පු, පොත්සාප්පු, ඒ වගේම අන්තර්ජාල පහසුකම් ගොඩක් තිබුණු පැත්තක්. ඒ නිසා ඒ අන්තර්ජාල පහසුකම් වැඩි ඒ පැත්තේ. එහෙම පහසුකම් වැඩි නිසා සාමාන්‍යයෙන් ඒ වගේ දේවල් බලන්නේ හුඟක් මේ අධ්‍යාපනික දැනුමක් ලබන්න අවශ්‍ය නැති හුඟක් අය ඉන්නවනේ ඉගෙන ගන්න ළමයි ඒකෙන් ඉගෙන ගත්තා. ඒ පළාත්වල ඉන්න උගත් අය ඉගෙන ගත්තා. ලොකු පහසුකම් තියෙන ඉස්කෝලවල වලට යන දරුවෝ ඉගෙන ගත්තා. එතකොට මං තීරණය කළා මං හිතුවා මට පුළුවන් මේ ක්‍රමය වෙනස් කරන්න. ඒ චේතනාව විශ්වයට ගියා. එතකොට මේ channel එකේ මම උයාගෙන යනකොට අර ප්‍රමාණය අර සංඛ්‍යා ලේඛනය පහදට බැස්සා. ඊට පස්සේ ආවා මේ රටේ වැඩිපුරම ජනප්‍රියතාවයක් තියෙන්නේ මොකටද? උයන වීඩියෝ බලන්න. සන්තෝෂයි නේද? ඔබට සතුට හිතෙන්න ඕනේ. විශේෂයෙන්ම මාධ්‍යවල ඉන්න දුවල පුතාලට. විශේෂයෙන්ම මට විශේෂයෙන්ම විශ්වයත් එක්ක සම්බන්ධ වෙලා ඒ ආධ්‍යාත්මික ජීවිතේ ඉදිරියට ගෙන යන්න මම ලැබපු දැනුම නොමිලේ දෙන්න මම ගත්තුවේ පවිත්‍ර චේතනාව සාර්ථක වුණා කියලා මම ගොඩාක් සතුටු වුණා. අර සංඛ්‍යා ලේඛන වෙනස් වුණාට පස්සේ දැන් සැප්තැම්බර් මාස මේ ඔක්කොම මතකෙන් කියන්නේ 2017 සැප්තැම්බර් මාසේ මට සබ්ස්ක්‍රයිබර්ස්ලා ලක්ෂයක් ආවහම මේ අය බය වුණා. බය වෙලා මොකද වුනේ? නිකන් හිටියේ නෑ. 2018 ජනවාරි 1 වෙනිදා මම මගේ මූණ පෙන්නුවා. මම එහෙම පෙන්වන්නේ නැහැ කියලා හිතාගෙන තමයි channel එක පටන් ගත්තේ. එතකොට මේ ගමක පොඩි අම්මා කෙනෙකුයි පුතෙකුයි උයපු channel එකකට දීලා මට පහර ගහන්න විවිධ දේවල් කරේවා. මම දැක්කා දැන් මම channel එක පටන් ගන්නකොට ආපු හැටියෙම ඉස්සෙල්ලා මොකද්ද කියන්නේ? ආයිබුවන් අපේ අම්මා YouTube channel එකට ඔබව ආදරෙන් පිළිගන්නවා. ඕම තමයි කිව්වේ.
එතකොට මේගොල්ලන්ට තිබිච්ච පළවෙනිම වේදනාව ඔන්න ඕකයි. I1 කියපු එක. ඊට පස්සේ YouTube channel වල සහ TV channel වල වැඩසටහන් වලදී මේ I1 කියන වචනෙට ප්‍රහාර එල්ල කරමින් ඒක උපහාසයට ලක් කරමින් වීඩියෝ වැඩසටහන් ගියා. ඔය අතරේදී අර ගමක උයපු පිරිමි ළමයි ඒ ළමයිගේ අම්මටත් මේක කියලා කියෙව්වා. එතකොට ඒගොල්ලෝ මාධ්‍යයට සම්බන්ධ අය නෙවෙයි. ඒ නිසා මේගොල්ලෝ කල්පනා කරා එහෙම බෑ. කොහෙවත් ඉන්න අයට මේවයි මුදල් වෙන්න දෙන්න. අපේ අයමයි මේක කරන්න ඕනේ. අපිට සම්බන්ධ අයයි මේකේ ඉන්න ඕනේ. ඊට පස්සේ මට තේරුණා මට පහර වදින්න යන්නේ දිගටම දීගෙන යනවා. ඉස්සරහට මොනාවීද දන්නේ දැඩි තීරණයක හිටියා මූණ පෙන්නනවා කියලා. ළමයි එපා කිව්වා. ගෙදර. මොකද ඉස්සර ඉඳලම මට සාමාන්‍ය උණක් තිබුණා. මොකද ඒ උණ රටට සේවය කරන්න ඕනේ. රටට සේවය කරන්න ඕනේ. මේක මගේ රට. ශ්‍රී ලංකාව මගේ රට. ඔය වගේ පුදුමාකාර උණක් තිබුණා. හැම වෙලාවෙම කොතනටද ගියත් පාසලේ උගන්නන්න ගියාම ළමයින්ගෙන් අහනවා අපේ රට කොයිද තියෙන්නේ පුතේද වේ? ළමයි කියනවා අක්ෂාංශ දේශාංශ එහෙම ඔක්කොම කියනවා. මං කියනවා නෑ පුතේ අපේ රට තියෙන්නේ අපි ඉන්න තැන. අපි ඉන්නේ ලංකාවේ ඇතුලේ නම් එතන. අපි ඉන්නේ ඕස්ට්‍රේලියාවේ නම් එතන. අපි ඉන්නේ ඇමරිකාවේ නම් එතන. අපි ඉන්නේ ඉතාලියේ නම් එතන. අපි කොයි රටේද ඉන්නේ? ඒ රටේ ගිහිල්ලා අපි හැසිරෙන හැටි, අපි ජීවත් වෙන හැටි ඒ තුලින් තමයි අපේ රට අනිත් අය දකින්නේ. කොච්චර ලස්සන සිතුවිල්ලක්ද? දැන් මම 2017 වීඩියෝ කරගෙන යන අතරේ මම දැක්කා මං කිව්වේ අර කලිනරි කෝණ කියන එක්කෙනා 2013 ජනවාරි 23 තමයි ඒ පළවෙනි වීඩියෝ එක දාලා තිබුණේ. එතකොට 2016 මේ ජූනි මාසේ පටන් ගත්ත එක්කෙනා මොකද කරේ? ඒගොල්ලෝ ලොකු සංවිධානාත්මක කණ්ඩායමක් ඉන්නවා මේකේ. පරණ channel එක කුකින් channel එකක් බවට හැරෙවුවා. ඒගොල්ලන්ට පරණ channel ගොඩාක් තියෙනවා. මොකද මාධ්‍යයට සම්බන්ධ කෙනෙක් නිසා. ඒ පරණ channel එකේ දිනේ තිබුණේ 2013 ජනවාරි 11 කියලා. ඒ මොකද එහෙම පටන් ගන්න හේතු උනේ මම එයක් කියන්න උත්සාහ කරනවා ලෝකෙම සිංහල channel එකක් මම තමයි ඉස්සෙල්ලා පටන් ගත්තේ කියලා කියන්න තමයි උත්සාහ කරන්නේ. ඒ කියන්නේ දැන් අර කුකින් channel එක අර 2013 ජනවාරි 23 නම් මම ඊට ඉස්සෙල්ලා වෙන්න ඕනේ කියලා තමයි ජනවාරි 11 කියලා දාපු දිනයකින් ඇවිල්ලා තිබුණේ. ඉතින් සමහර විට ඒක දිනයක් වෙන්නත් පුළුවන්. YouTube එක ඇතුලේ එහෙම එකක් තියෙනවා. මම දැක්ක දෙයක් කියන්නේ. subscribersලා ඉලක්කමෙන් පෙන්නපු අවස්ථාවක් තියෙනවා. මම YouTube එකට ඇරියා ඒ සම්බන්ධව ඒකේ ඊමේල් එකක් තියෙනවා. මම ඒක ඉස්සරහට පෙන්නන්නම්. දැන් මේගොල්ලොන්ට මම 2025 මේ කතාව මීට කලින් කිව්වා. මේ 2025 මම මේ කලිනරි කෝණ ගැන කිව්වා. කියපු හැටිය මේ මාධ්‍ය කණ්ඩායම් ඉක්මනින් channel එකක් හැදුවා. මොකද්ද? කලිනරි කෝණ කියලා. ඇයි අර මම කියපු කතාවේ මිනිස්සු කියලා හොයලා බැලුවොත් අර ඒගොල්ලොන්ගේ හදපු බොරු කලිනරි කෝණ එක තමයි දකින්නේ. ඒ නිසා ඒගොල්ලෝ මොකද කරේ? බොරු කලිනරි කෝණ එකක් හදලා මේ ඒ කියන්නේ රොබෝ වගේ කවුරුත් නැතිව නිකන් කතා කරන උයන නිකන් රොබෝ නිකන් AI වගේ කියන channel එකක් හැදුවා. ඒක නෙමෙයි ඕගොල්ලෝ බලනවා නම් ගිහින් channel එකේ බලන්න මූණක් තියෙනවා.
මේන කාමට හිතෙන්නේ දැන් මේ මතක් වුණේ නම මූණක් තියෙනවා කොණ්ඩේ කොටට කපලා ඒ මහත්මියගේ සෑහෙන ඇයගේ ශ්‍රමය දායකත්වයෙන් ඇය වටිනා සේවයක් කළා. අපි ඒවා කියන්න ඕනේ. මොකද මට වඩා බාල කෙනෙක් ඒ වුණාට මම අගයනවා ඇයව. ඇයට හිතුණා මගේ රට වෙනුවෙන් මොනවා හරි කරන්න. YouTube එකේ මම දැකපු විශේෂ දෙයක් තමයි ඒගොල්ලොන්ගේ කෙනෙක්ගේ channel එකක් යන්න ඕනේ නම් ඒ channel එක ලව්වා වෙනත් channel එකක තියෙන එකක් කරවනම අර වෙනත් කියන channel එක block කරනවා. මට ඒක දැනට කරලා තියෙනවා. ඒකයි අද මම මේ වීඩියෝ එක කරන්නේ. දැන් අර කලිනරිකෝණ කියන channel එක පටන් අරගෙන එයා වීඩියෝ දාගෙන යන අතරේදී එයාගේ වීඩියෝ ලංකාවේ බැලුවා. මමත් බැලුවා. එතකොට මිනිස්සු එයාට කමෙන්ට් දාලා තිබුණා. මිනිස්සු ඒ වගේම මම දැක්කා එතුමියට බැනලා කමෙන්ට් දාලා තිබුණා. මං ඇත්තටම හරිම අකමැති නරක දෙයක් තමයි. ඊට පස්සේ වෙනත් කුකින් channel වලට ගිහිල්ලා මම බැනලා දානවා වගේ දාලා තුන. මේ අපේ අම්මා කියන කෙනා කිසිම දවසක ඒ වගේ දෙයක් කරන්නේ නැහැ. මම කෙලින් බනින කෙනෙක්. එහෙම කරොත් මොකද වෙන්නේ දන්නවද? අපි ළඟ තියෙන ආධ්‍යාත්මික ශක්තිය අඩු වෙනවා. කේලම් කියන්න, බොරු කියන්න, හොරකම් කරන්න, තක්කඩිකම් කරන්න එහෙම කරනකොට ඇඟ ඇතුලේ තියෙන අපේ ප්‍රතිශක්තිය අඩු වෙනවා. ඒ වගේමයි ආධ්‍යාත්මික ශක්තිය අඩු වෙනවා. ඒක මම දැක්කේ අද නෙමෙයි මුග කල් ඉඳලා. ඒ නිසා මම සද්ද නැතුව වීඩියෝ දාගෙන යනකොට මම දැක්කා මොකද්ද මගේ රෙසිපි ටිකටත් වැඩේ දෙනවා. මම දැක්කා මගේ රෙසිපි වල මම කියන ටිප්ස් ටික කියනවා. එහෙම කියනකොට මගේ වීඩියෝ එකක් බලපු කෙනෙක් අරයාගේ වීඩියෝ එකක් බලනකොට අපේ රටේ ඉන්නේ එහෙමම මෝඩ මිනිස්සු නෙමෙයි. ඒකයි මේ channel එක මෙච්චර කාලයක් තිබුණේ. මෙන්න මෙතන හොඳට වැඩ කරන මේ රටේ මිනිස්සුන්ගේ මනස. ඒක හොඳට මතක තියාගන්න. මම දැක්කා කලිනරිකෝණේ මේනකාට දුන්නු ගේම් එක මටත් දෙනවා කියලා. මම එතකොට තමයි තීරණය කළේ මූණ පෙන්නලා එනවා කියලා. පළවෙනි වීඩියෝ එකේදීම මම මූණ පෙන්නලා ආවනම් මම කිව්වනම් මම විශ්‍රාමික ගුරුවරියක් කියලා පළවෙනි මාසෙම මට ලක්ෂයක් එන්න තිබුණා. ඇයි මම කිව්වේ නෑ මං ගුරුවරියක් කියලා. මං කිව්වේ නෑ මට වයස 60යි කියලා. මං විශ්‍රාමික ගුරුවරියක් කියලා කිව්වේ නෑ. මං කිව්වේ නෑ මං හෝම් සයන්ස් උගන්වලා තියෙනවා කියලා. මං කිව්වේ නෑ මට ඔයලා මෙච්චර පළපුරුද්ද තියෙනවා. සද්ද නැතෝ වීඩියෝ දැම විතරයි. ඊට පස්සේ මම අවුරුද්දක් ওই විදියට කරගෙන යන අතරේ 2017 දැන් මම 2016 දෙසැම්බර් 21 පටන් අරන් පළවෙනි වීඩියෝ එක දාලා ඊට කලින් මං කියන්න මට අමතක වුණා මම Facebook එකට වීඩියෝ දැම්මා. Facebook එකට ෆොටෝ දැම්මා. අන්න එතනදී තමයි මේ කෙනා කලබල වුණේ. හැබැයි Facebook එකේදී මං මාව පෙන්වුවේ නැහැ. ඒත් ෆොටෝ විතරයි. දැන් ෆොටෝ වල මම දානව මොනවාද? හැලප දානවා, ආප්ප දානවා, මාළු පාන් දානවා. හැබැයි වීඩියෝ දාන්නේ නැහැ. ඔබට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ මේ අපේ අම්මා කියන කෙනා කොයිතරම් තීක්ෂණ බුද්ධියක් තියෙන කෙනෙක්ද කියලා. මට එහෙම කලබල වෙලා වීඩියෝ දාන්න ඕනේ කමක් තිබුණේ නැහැ. එතකොට එක්තරා YouTube TV channel එකක්. ඒ channel එක පටන් ගත්ත වැඩසටහන. ගමක අම්මලා ආච්චි අම්මලා දෙන්නයි පොඩි ගෑනු ළමයි දෙන්නයි තාත්තයි. ඒ වීඩියෝ කරනවා ගමක කුස්සියක. ඒ කුස්සියේ මේගොල්ලෝ දැම්මම Facebook එකට දැම්ම හැලපු ෆොටෝ එක. තව ෆොටෝස් දැම්ම හදපු කෑම වල හැලපු ෆොටෝ එක දැම්ම හැටියේ මේගොල්ලෝ channel එකක් පටන් ගත්තා.
කුකින් channel එක. මේගොල්ලෝ කලබල වුණා. භූමි තෙල් ගහපු ගැරන්ඩි වගේ. ඊළඟට මේ ආයතනය රෙජිස්ටර් කරලා කොහෙන්ද ඇමරිකාවේ ඉඳලා රෙජිස්ටර් කරලා මේ කුකින් channel එකක් හදලා ඒගොල්ලෝ හිතුවා මෙයා පොඩි කෙල්ලෙක් වෙන්න ඇති තොප්පියක් දාලා කොණ්ඩේ කොටට කපලා ඇත්තටම දිග කොණ්ඩයක් තිබුණා ගුරුවෘත්තියේ ඉන්න කාලේ මම මොකද කරේ මාව අඳුරගන්න බැරි වෙන්න කැපුවා කොණ්ඩෙත් කැපුවා තොප්පියකුත් දැම්මා බ්ලවුස් එකකුත් දැම්මා මාව දැකලා තියෙන හැමෝම සාරියත් එක්ක බලන්න මං කොයිතරම් ඉවසුවද කියලා මම සාරියක් ඇඳලා ආයිබුවන් මම විශ්‍රාමික ගුරුවරියක් මං අවුරුදු 30 ගාණක් උගන්වලා තිනවා මම මෙන්න මෙහෙමයි මං අර පාසලේ ගියනවා මේ පාසලේ ගියනවා මම මෙන්න මේ විෂයන් කරලා තිනවා මෙන්න මේ විෂයන් උගන්වලා තිනවා මෙන්න මේ උපාධි කරලා තිනවා මෙන්න මේ අධ්‍යයනයන් කරලා තිනවා මෙන්න මේ විදියට දැනුම ලබාගෙන තිනවා ඔයාලට මේ ඔක්කොම දෙන්න යාවි කිව්වනම් මොකද වෙන්නේ පළවෙනි මාසෙම අපේ රටේ මිනිස්සු කොයිතරම් විදියට මාව පිළිගන්නේද ඇයි මං එහෙම කරේ නැත්තේ? එහෙම නොකරපු කෙනාට තමයි මේ ආයතනවල අයම පහර දෙන්නේ. ඒත් මම සංසුන්ව මේ ගමන යනවා. එතකොට මේගොල්ලෝ මොකද කරේ? අර ගමක පවුලක් එකතු කරගෙන ගමේ කුස්සිය හැලප හැදුවා. මං දැක්කා. අම්මු කුරක්කම් පිටිවලින් ආච්චි අම්මා කෙනෙක් හැලප හදනවා. දැන් මේ channel එක ඒගොල්ලෝ අයින් කරා. මම ඕක කිව්වට පස්සේ මීට කලිනුත් කිව්වා ඒ නිසා මේ channel එක අයින් කරා. අයින් කරලා මොකද කරේ? මේගොල්ලෝ බැලුවා මෙයා හරි අමුතු කෙනෙක්. කවුද මෙයා? ඉස්සෙල්ලම ආප්ප වීඩියෝ එකක් දැම්මා. ඊළඟට උඹලකඩ වේලෙන වීඩියෝ එකක් දැම්මා. ඊළඟට කේක් වීඩියෝ එකක් පොලොස් වීඩියෝ එකක් දැම්මා. ඊළඟට ක්‍රිස්මස් කේක් වීඩියෝ එකක් දැම්මා. එහෙනම් මෙයාට පහර ගන්න පටන් ගන්න ඕනේ මෙයා පොලොස් වීඩියෝ එක දැම්මට පස්සේ බය වුණා. මෙයාගේ පොලොස් රෙසිපි එක මෙයා හොඳ පළපුරුදු කෙනෙක්. ඒ නිසා මේගොල්ලෝ අර ගෙදරක පටන් අරන් තිබිච්ච කණ්ඩායම ලව්වා ගමේ ගස් යට උයන්න පටන් ගත්තා. විලේජ් කියලා. විලේජ් channel එකක් පටන් ගත්තා. මේ channel එකේ ඒගොල්ලෝ මම පටන් ගත්තේ මම පටන් අරන් සති දෙකෙන් ඉක්මනින් පටන් ගත්තා මොකද්ද? විලේජ් එකේ ගස් යට උයන ගමේ කෑම උයන channel එකක්. ඒ මොකටද? මේගොල්ලෝ මාධ්‍ය වෙලාගෙන ඉතින් හත් ගව්වක් දුර හිතනවා. ඉතින් මේගොල්ලෝ හිතුවා මෙයා ගමේ කෑමත් උයන්නයි යන්නේ. ඒ නිසා මෙයාව બ્લોක් කරන්න ඕනේ. කොහොමද? පිට රටවල් වලට පෙන්වන ගමේ channel කතා කරන්නේ නැතුව උයන ගමේ channel ලෝකේ පුරාම පටන් ගත්තා. ඒ කාලේ 2017. පටන් අරන් ලෝකේ පුරාම ගමේ channel යන අතරේ මේ channel එක හරහා මගේ රෙසිපි කරවන්න වැඩසටහනක් කරා. මගේ වැඩිම බලන අලුත් කවුරුත් නොකරපු රෙසිපි කරවන්න ඒ අයලව කරවගෙන යනවා. ඊළඟට මම තවත් රෙසිපි කරගෙන යන අතරේ මේගොල්ලෝ බැලුවා එන පොට හොඳ නැහැ. ඒ නිසා මේගොල්ලෝ දේශපාලනය හරහා සිංගප්පූරුවට ගිහිල්ලා ඉන්න එක පවුලක් ඒගොල්ලෝ එතකොට දරුවෝ හිටියෙත් නැහැ ගිය හැටිම මං හිතන්නේ ඒ පවුල ලව්වා channel එක පටන් ගත්තා 2017 නොවැම්බර් මාසේ. ඒ මාසෙම පටන් ගත්තා තවත් channel එකක්. ඒක තවත් දේශපාලන පක්ෂයකට සම්බන්ධ තරුණ විවාහක යුවලා ලංකාවේ හිටියේ ඒගොල්ලෝ පටන් ගන්නකොට ඒ channel එක පටන් ගත්තේ ඒ 2017ම නොවැම්බර් මාසේ. දැන් මට තේරුණා ලොකු වැඩසටහනක් මේක ඇතුළේ යනවා. මම දැක්කා වැරදි ක්‍රමයට මේ channel YouTube එක අරගෙන යනවා කියලා. ඔය අතරේදී දැන් එතනින් එහාට ඒවා මං කලින් කියලා තියෙනවා මං මේ වීඩියෝ දාන්නම්. දැන් අද කියන්න යන්නේ දැන් මම දැම්මා
වසර 10යි කියලා අපේ අම්මා channel එකට. ඇයි මේම දැම්මේ? ඇත්තටම බොරු සිතකින්, කපටි සිතකින් එහෙම ආවේ නැහැ. මගේ රෙසිපි ගොඩක් එකතු කරගෙන මම Facebook එකට දානකොට මෙයාලා මොකද කරේ? කලබල වෙලා වීඩියෝ දාගෙන ගියා. මම රෙසිපි දෙන්නේ නැතුව ඉඳලා හැමීට රෙසිපි දීලා ලක්ෂයක් ආවට පස්සේ 2018 ජනවාරි 1 වෙනිදා මගේ මූණ පෙන්නුවා. ඒත් සමහරු මම අවසානයේ ඉඳපු පාසලේ අය මාව අඳුරගත්තේ නැහැ. මම විශ්‍රාමිකයි කියලා විශ්‍රාමික කාඩ් පතක් පෙන්නලා තමයි පළවෙනි වීඩියෝ එකේදී මම කතා කරේ. මේ තියෙන්නේ වීඩියෝ එක. ඊළඟට මොකද වුනේ? ඊළඟට ඒ සතියේම මම අර කියපු අර අපේ අම්මා channel එකට පහර ගහන මාධ්‍ය ආයතන වලට සම්බන්ධ channel එක රටේ රජයේ semi government කියලා කියනවා. දැන් එදා කොහොමද දන්නේ? මාධ්‍ය ආයතනයක සතියේ දවස් 5ටම මේ කෙනාව ගෙන්නලා රෙසිපි කෙරුවා. cooking channel එක. නිකන් නෙමෙයි. ඒ කෙනාගේ YouTube channel එකේම නමින්. කොයිතරම් අපේ අම්මා අහිංසකද? කොයිතරම් මර කණ්ඩායමක් අතරටද මං වැටුනේ? මං හිතනවා ඔබට තේරුම් ගන්න පුළුවන් වෙයි කියලා. එහෙම ගිහිල්ලා ඉව්වට මට ප්‍රශ්නයක් නැහැ. ඒ වෙනතුරුත් අපේ අම්මා channel එක කවුරුවත් කාටවත් කිසිම මාධ්‍යයකින් කියලා තිබුණේ නැහැ. මේගොල්ලෝ මොකද කරේ? රටේ සෙනග අතරට ඒ කෙනාව යවුවා. කොහොමද? තමන්ගේ රාජ්‍ය බලය පාවිච්චි කරලා, දේශපාලන බලය පාවිච්චි කරලා ඒ කෙනා එදා 2016 එදා හිටපු ඒ පාලන පක්ෂයට සම්බන්ධ කෙනෙක්. දැන් ඔක්කොම දේශපාලන පක්ෂවලට සම්බන්ධ අයයි සම්බන්ධ හේතුව හැම පක්ෂයක්ම යාළුයි. ඒකයි. ඉතින් මම ඒ වලට විරුද්ධ වෙනවවත්, ඒව ගැන විරෝධී ප්‍රකාශ කරනවවත්, දේශපාලන කතා මෙතන කතා කරනවවත් නෙමෙයි. ඇයි මං එහෙම කිව්වේ? මට මගේ ජීවිතේට අනතුරක් කරන්න මේ කණ්ඩායම් වැඩසටහන් දිගින් දිගටම කරා. ඒ නිසායි කියන්නේ. ඊළඟට මට කමක් නැහැ ලංකාවේ ටීවී channel එකක නෙමෙයි ඔක්කොගේම කතා කරත් මට ප්‍රශ්නයක් නැහැ. ඇයි මට අදාළ නැහැ. මන් දන්නවා මම දෙන දැනුම වෙනයි, ඇය දෙන දැනුම වෙනයි කියලා. මගේ වීඩියෝ බලපු කෙනෙක් මං අඳුරන කෙනෙක් මට කිව්වා මේ ඔයාගේ අර කියපු අර රෙසිපි එකේ තියෙන ටිප්ස් ටික මෙන්න මෙයා ටීවී එකේ ගිහිලා කියනවා කියලා. මම දැක්කා ඇත්තටම මට ලැජ්ජයි. බොහොම බය නැතුව ඒකට කියන්නේ මොකද්ද දන්නවද? ඒකට කියන්නේ දේශපාලන බලය සහ නිලධාරී බලය සහ මාධ්‍ය බලය පාවිච්චි කරමින් බය නැතුව ඒ ටීවී කැමරා ඉස්සරහා ඒ රෙසිපි වල මං කියපු රෙසිපි සහ ඒවයි තියෙන ටිප්ස් කියන ගමන් උයලා පෙන්නුවා. දැන් අපේ රටේ අය අපේ අම්මාගේ රෙසිපි දකින්නේ කාගෙන්ද? වෙන අයගෙන්. වෙන අය තුලින්. ඔහොම 2018 අවුරුද්දක්ම ඒ රෙසිපි කරගෙන ඇය ඒ ටීවී එකේ වීඩියෝ කරා. දවස් 5ම සතියේ. එතකොට සාමාන්‍යයෙන් තේරුම් ගන්න ඕනේ කෙනෙක්ට එහෙම සාමාන්‍ය කෙනෙක්ට එහෙම කරන්න බෑ. එහෙනම් එදා හිටපු ඒ රාජ්‍යතාන්ත්‍රික සබඳතාව ඔස්සේ තමයි YouTube ආයතනේ, Facebook ආයතනේ, Google ආයතනේ මේ ආයතන වලට කණ්ඩායම් ගිහිල්ලා ඉන්නේ. ඉතින් මම තේරුම් ගත්තා මම ගිය අවසානයේ හිටපු පාසලේ ඒ ආදි ශිෂ්‍යෙක්ගේ අම්මා කෙනෙක්, ඒ වගේමයි ඒ පාසලේ හිටපු ඉගෙනගත්තු දේශපාලකයෝ, ඒ වගේ මේ පාසලේ ඉගෙනගත්තු මාධ්‍ය ආයතන වල අය, ඒ වගේ ගොඩාක් මෙයා පිටිපස්සේ ඉන්නවා කියලා. මම බොහොම අසරණව මගේ වැඩසටහන කරගෙන යන අතරේ පොඩි මෝඩ වැඩක් කරා.
මොකක්ද මේ මෝඩ වැඩේ? දැන් මෙයාලා මම ඉන්න තැන හොයනවා, මම වීඩියෝ කරන තැන හොයනවා. මොකටද? වීඩියෝ කරන තැන හොයලා වීඩියෝ කරන තැන හම්බ වුණොත් ලයිට් කපන්න පුළුවන්, ටෙලිෆෝන් කපන්න පුළුවන්. මං කිව්වේ රාජ්‍ය බලය තියෙනවනම් ওই දෙකම කරන්න පුළුවන්. එතකොට දැන් අර කෙනා මුළු අවුරුද්දේ දවස් 5ෙම ඇයගේ channel එකේ නමින් රජය ආයතනයක වීඩියෝ කරනවා. දැන් මම එහෙම කරා නම් මට මොකද කියන්නේ? මට මොකක් කියයිද? මම රාජ්‍ය දීපල අවභාවිතා කරනවා කියලා එදා කරා නම් අද ඉන්න පාලකයෝ මාව අල්ලලා හිරේ දායි. දැන් ඔය හිරේ දාන්න එක්කෙනාව මෙයා රාජ්‍ය දීපල මෙච්චර ගත්ත අච්චර ගත්ත කියලා මාව අරන් හිරේ දායි. මම රාජ්‍ය දීපල අවභාවිතා කරා කියලා හිරේ දායි. ඊට පස්සේ මේගොල්ලෝ දැනගත්තා මට මීටර වුණා තව කීප දෙනෙක්ට මේක දැනගන්න ලැබුණා කියලා. මේගොල්ලෝ වීඩියෝ එක අවසානයේ ඉවර වෙන තැනදී නම් වලක් දාන්න පටන් ගත්තා. එතකන් මේ වීඩියෝ කරේ ඒ ආයතනෙමයි. තවමත් ඒ ආයතනේ මං එක්ක නයි වෛරයි. ඔක්කොම ආයතන හොඳේ. එතකොට මේ 2018 දිගටම channel වීඩියෝ දාගෙන යන අතරේදී මේ දේශපාලනයේ ප්‍රශ්නයක් ඇවිල්ලා ඒ ටීවී එකේ වීඩියෝ එක කරන එක නතර වුණා. මොකද ඒ ආයතනයේ සභාපතිලාගේ ප්‍රශ්නයක් ඇවිල්ලා දේශපාලන පෙරලියක් වෙලා තනතුරු වල පෙරලියක් වෙලා ඒ නිසා මේ channel එකේ මේ කෙනාගේ ඒ වැඩසටහන ඒ අවුරුද්දේ ඉවර වුණා. එතකන් අර මම කිව්වේ තව දෙන්නෙක්ව ආරම්භ කරා කියලා 2017 නොවැම්බර් මාසේ තව දෙන්නෙක් ඒ දෙන්නා ලව්ව මේ රෙසිපි කෙරෙව්වා. මගේ ටිප්ස් ටිකයි රෙසිපි ටිකයි. ඒක මිනිස්සු දැක්කා. ඒ නිසා මං කිව්වා අපේ රටේ මිනිස්සු මෝඩ නෑ කියලා. එතකොට මේගොල්ලෝ මෙහෙම අර දෙන්නව පාවිච්චි කරා අර ටීවී එකට යන නිසා වීඩියෝ දාන ප්‍රමාණය චුට්ටක් අඩු වුණා. කලබලෙටයි ටීවී එකට ගියේ ලංකාවටම පෙන්වන්න ඔන්න අපේ අන්තර්ජාලයේ channel එක. එතකොට ලංකාවටම පෙන්නලා ඉවරයි. දැන් මාව කවුරුත් දැක්කේ නැහැ කියමුකෝ. දැන් 2009 දැන් මං කිව්වේ මං මෝඩ වැඩක් කරා කියලා දන්නේ නැහැනේ. මම අඳුරන පුද්ගලයෙක් හිටියා රාජ්‍යයේ ආයතනයක ප්‍රධාන පුටුවක. ඒ කෙනා ටීවී වල විශේෂයෙන් රජයේ ටීවී වල සහ පෞද්ගලික ටීවී වල වැඩසටහන් වලට ගිහිල්ලා තිබුණ රජයේ එක්තරා දැන්වීමක් වෙනුවෙන් සැරෙන් සැරේ යන කෙනෙක්. මම පුහුණුවකට ගිහිල්ලා හිටපු අවස්ථාවක එක වැඩසටහනක රජයේ සේවකයන්ට තිබුණ එක්තරා පුහුණු වැඩසටහන විභාගයක් තිබුණා වසර 2ක. එතනදී ඒ පුද්ගලයාව අපි අඳුරගත්තා. මම නෙමෙයි අපි හිටිය මං හිතන්නේ පන්ති තිබුණා මං හිතන්නේ 17ක් 20ක් වගේ මට හරියටම මතක නැහැ. පන්ති ගොඩාක් තිබුණා. මගේ පන්තියේ නෙමෙයි මේ පුද්ගලයා හිටියේ මේ කෙනා හිටියේ වෙනත් පන්තියක. කොහොමත් අපි ටීවී එකේ දැකලා තියෙන නිසා හැමෝම ගිහිල්ලා කතා කරා. මගේ කොහොමත් මොකක් හරි හේතුවක් නිසා මම පන්ති ඒ සබ්ජෙක්ට් එක සම්බන්ධයෙන් මම ගොඩාක් දක්ෂයි. ඒ නිසා මොකක් හරි හිතවත් කමක් උඩ වෙන්නේ නැති නම්බර්ස් දානකොට විභාගෙදී මගේ නම්බර එක ළඟින්ම ඔහුගේ නම්බර එක වැටිලා තිබුණා. පළවෙනි ප්‍රශ්න 40න් 39ක්ම මගේ කොලේ බලාගෙන තමයි ටික් කරේ. අහගත්තා මගෙන් ටික් කරා. ඒකට කියන්නේ කුප්පි කියලා. කොපි. ඊට පස්සේ ඒක මං කිව්වේ තරහට නෙමෙයි. ඒක කිව්වේ එච්චර හිතවත් වුණා. හොඳට කතා බහ කරා. පන්ති ඉවර වුණාම ඔක්කොම ඩිස්කස් කරනවා උගන්වපු දේවල් ඔය වගේ. ඒ විභාග ඉවර ඒක තිබුණේ 2001. හොඳට දින මතක තියාගන්න. දැන් මේ පුද්ගලයාට වයස 80ක් විතර ඇති. 2001 අඳුරුම් කමක් ගණයි මම මේ කියන්නේ. ඒ පුද්ගලයාව
මං දැනගෙන හිටිය නිසා මම දැන් ඒ කෙනා එක්ක කලාවට සම්බන්ධ පවුලකුත් සම්බන්ධයි. මොකද ඒ කලාවට සම්බන්ධ කෙනාගේ බිරිඳත් ඔහුත් එක්ක ඔහුගේ ආයතනයේ සේවය කළා. මම එච්චරම ඒව ගැන දැනගෙන හිටියේ නැහැ ඒ දවස්වල. මම මුකුත් දන්නේ නැති අහිංසක මිනිස්සෙක් හැටියට මං කිව්වා 2000 දැන් මං කිව්වේ 2017 ගැනනේ 2018 නේ මම මූණ පෙන්නුවේ 2018 මැයි මාසේ වෙනකොට දැන් මාව සෙනග දැක්කා. මට හිතුණා මම වීඩියෝ එක පටන් channel එක ආරම්භ කරද්දි කිව්වා ලංකාවේ ලස්සන තැන් මම ඔයාලට පෙන්වන්න එක්කන් යනවා කියලා. මට හිතුණා ඒ පැත්තේ පොලකට ගිහිල්ලා වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. මම ඒ පුද්ගලයාට සම්බන්ධ වෙලා කතා කරලා කිව්වා මම මෙහෙම channel එකක් කරනවා කියලා. මට ඔළුවට ආවේ නැහැ. චුට්ටක්වත් ඔළුවට ආවේ නැහැ. මෙයා තොරතුරු දෙයි කියලා. මාධ්‍යවලට මේ පුද්ගලයා මං හිතන්නේ channel එක කරන කාලේ ඔහු විශ්‍රාමිකයි. මම ඌට කිව්වා ඔබේ ගමේ වීඩියෝ එකක් කරන්න එනවා කියලා ඒ ගමට ගියා. ඔහුත් ඒ පොලට ආවා. ආවට මම ඒ වීඩියෝ එකේ ඌව පෙන්වුවේ නැහැ. හැබැයි කොහොම හරි මේ පුද්ගලයාගේ Facebook එකේ මේ වීඩියෝ එක ෂෙයා වුණා. මාධ්‍යකරුවන් සම්බන්ධ වුණා. සට ගහලා ඔහුට කිට්ටු වෙලා සේරම තොරතුරු ඔහුගෙන් ලබා ගත්තා. දැන් මේ 2018 මැයි මාසෙ 2018 නොවැම්බර් වෙනකොට මගේ ගුරු ජීවිතේ මන් මහන්සි වෙලා කරපු දෙයක් මට නැති කරා. මේ පුද්ගලයා නිසා මේ වැඩිහිටිය නිසා. දැන් ඔහුට මම හිතන්නේ වයස 80ක් විතර ඇති. මොහු මොකද කරේ? දැන් මම channel එක පටන් අරන් අවුරුදු 10ක් නේ. 2016 අප්‍රේල් 15 පටන් ගත්තේ. වසර 10යි. මොහු මොකද කරේ? මගේ තොරතුරු එකින් එක මාධ්‍යයට දෙන්න පටන් ගත්තා. දෙනකොට මොහොත් සමග ඔහුගේ ආයතනයේ සේවය කරපු අර මම කියපු කලා පවුලට සම්බන්ධ කෙනා මේගොල්ලෝ ඔක්කොම එකතු වුණා පහර දෙන්න. ඕක තමයි කතන්දරේ. ඊට පස්සේ 2018 මං කිව්වේ නොවැම්බර් වෙනකොට මගේ ගුරු ජීවිතේ මට ලොකු දෙයක් මේගොල්ලෝ නැති කරා. එතකොට මම විශ්‍රාමිකයි. මේ පුද්ගලයා කර්මය ditta ධම්ම වේදනීය කර්මය කියන එක ඵල දෙනවා. ඔහු සහ මේ කණ්ඩායමට. ඒක එසේ මෙසේ ඵල දීමක් නෙවෙයි. මොහු මං ගැන දන්නේ නැහැ. මොනවද දන්නේ? මම උගන්වපු පාසල මගේ පවුල ගැන චුට්ටක් දන්නවා. බොහොම පොඩ්ඩක්. මම කාගේ කවුද? මම මොනවද ඉගෙනගෙන තියෙන්නේ? මගේ ගම මොනවද? මගේ වෙනත් තොරතුරු මොකුත් දන්නේ නැහැ. දැන් මේ වීඩියෝ කරගෙන යන අතරේ මට තේරුණා තොරතුරු එක මේ අතරේ දැන් මේ මැයි මාසනේ මේ සිද්ධිය වුණේ. දැන් මේ මාධ්‍ය ආයතනේ බලන් හිටියා මට පහර දෙන්න. මාධ්‍ය ආයතන පිටිපස්සේ ඉන්නව කවුද? මේක දැනගත්තේ නම් මේ පසුගිය ඇමරිකාවේ ජනාධිපතිවරණයෙන් පස්සේ මේක දැනගත්තේ රාජ්‍ය නොවන සංවිධාන. ඒ කියන්නේ මම YouTube channel එකක් දැක්කා. එක්තරා මාධ්‍යවල හිටපු මහත්මයෙක් ගොඩාක් උගත් මහත්මයෙක්. මේ රටේ උගත් උසස් විශ්වවිද්‍යාලයක කතිකාචාර්යවරයෙක් හැටියට ඉඳපු මාධ්‍යවල ඉඳපු උගත් මහත්මයෙක්ගේ වැඩසටහනක් මම බලනවා. තවමත් බලනවා, දැනුවත් වෙනවා. මොකද මම දේශපාලනයට සම්බන්ධ නැහැ.
මම දන්නේ ඒගොල්ලෝ මොන දේශපාලනයේද කියලා. ඒ channel එකේ ඒ මහත්මයාගේ විස්තරාත්මක දාලා තිබුණා ලියවිලි වල ෆොටෝස් එක්ක. ඇමරිකාවෙන් ලංකාවට මුදල් දෙන රාජ්‍ය නොවන ආයතන 4ක නම් තිබුණා. ඉතින් මම මෙහෙම කිව්වහම ඒකට ඒ වලට සම්බන්ධ සාමාන්‍ය ජනතාවව කුලප්පු කරයි මේ මාධ්‍ය ආයතනවල අය. එහෙම කුලප්පු වෙන්න එපා, කලබල වෙන්න එපා. මට මගේ ජීවිතේට මේගොල්ලෝ විශාල පහර දීමක් කරගෙන යනවා මේ දවස්වල. ඒ නිසා මං ඒ සම්බන්ධයෙන් මිනිසුන් දැනුවත් කරන්නයි මේක කියන්නේ. දෙසරයක් මාව ඝාතනය කරන්න හැදුවා. හරි ගියේ නැහැ. දැන් මේ තව වැඩසටහනක් යටින් යනවා ඒ රාජ්‍යනවන සංවිධාන සහ බහුජාතික සමාගම් එක්ක. අපේ අම්මා channel එකේ බහුජාතික සමාගම් වල කෑම උයනවා. හැබැයි ඒ ලෝගෝ පෙන්වන්නේ නැහැ. ඒවයි මුදල් අරන් ප්‍රවර්ධන කටයුතු කරන්නේ නැහැ. ඒ නිසා ඒගොල්ලන්ට අපේ අම්මගෙන් වැඩක් නැහැ. මාව මෙතනින් චුත කරලා වෙන අයව ඒ වෙනුවට අරගෙන මේ රෙසිපි ටික ඒ අය ලව්ව මාධ්‍ය ආයතන වලින් පවත්වන කුකින් channel ලව්ව කරවලා ඒ channel හරහා ඒ ආහාර ජනගත කරන්න ලොකු වැඩසටහනක් මේක ඇතුලේ යනවා. ඒ නිසා මෙයා මෙතන හිටියොත් මෙයාගෙන් අපිට කරදරයක්. මොකද මෙයා දේශපාලනය කරන්නේත් නැහැ. මෙයා බිස්නස් කරන්නේත් නැහැ. මෙයා මෙතන ඉඳන් ගමේ ක්‍රමයට උයන හැටි සහ කෘත්‍රිම රසකාරක නැතුව උයනව අපි අවුරුදු ගණනාවක් ටීවී channel වල ඇඩ් වලින් තමයි මුදල් හොයලා මේ channel පවත්වාගෙන ගියේ කියලා යාලා හිතනවා. ඇත්ත ඒක තමයි. ඉතින් ඒක වෙන්න ඕනේ. මොකද බිලඳ ව්‍යාපාර තියෙන්නේ ඒවා ප්‍රවර්ධනය වෙන්න ඕනේ. ඒ ව්‍යාපාර සෙනගට යන්න ඕනේ. මම ඒක කවදාවත් ප්‍රතික්ෂේප කරලවත් ඒ වලට විරුද්ධව කතා කරලවත් නැහැ. හැබැයි මම හිතුවේ YouTube එක කියන්නේ බොහොම ස්වාධීන තැනක් කියලා. අර මහත්මයාගේ අර වීඩියෝ එක දැක්කට පස්සේ මම හිතුවා මේක තමයි එහෙනම් මට වෙලා තියෙන්නේ. ඒ වගේමයි ඊටාම වැදගත් දෙයක්. අපේ අම්මා නමින් විවිධ ව්‍යාපාර ආවා. මං කියන්න ඕනේ අපේ අම්මා නමින් මේ නම පාවිච්චි කරලා මම ව්‍යාපාර කරන්නේ. කවුරු හරි අපේ අම්මා කියලා ව්‍යාපාරයක් කරනවා නම් බිස්නස් එකක් කරනවා නම් මම කියලා හිතලා ගන්න එපා. ඔබ කැමති නම් ඔබට ගන්න පුළුවන්. හැබැයි මේක අපේ අම්මාගේ කෑමක්, අපේ අම්මාගේ පත්තරයක් පොතක් කියලා හිතලා නම් ගන්න එපා. හරි? මම කරනවා නම් මම වීඩියෝ එකේදී කියනවා. ඉතින් හම්බු කරගෙන කනවා නම් වැරදි කරලා හොරකම් කරලා හම්බු කරලා කනවා නම් කිරි සප්පයන්ට දෙන්න එපා. ඒගොල්ලෝගේ ශරීර ශක්තිය තවම දුර්වලයි. මොලේ වැඩිලා නැහැ. ශාරීරික ශක්තිය දුර්වලයි. දෙන්න එපා. අම්මෙක් කියන්නේ මේ අම්මා අද කියපු දේ කවුරුවත් කවදාවත් මාධ්‍ය වලින් කියන්නේ නැහැ කියලාත් නැහැ. මේක ඇත්ත කතාවක් මේක. මේක ඇත්ත කතාවක්. මම රෙසිපියක් කරන්නේ විස්තරාත්මකව මේ රෙසිපිය කපන හැටි, හොදන හැටි, මේ පරිප්පු නම් මේ පරිප්පු වර්ගයේ හැටි ඔක්කොම කියලා දීලා. කරාම තමයි රෙසිපියක් හොයන්න පුළුවන්. මේගොල්ලෝ මොකක්ද දන්නවද කරන්නේ? මේ පොඩි උදාහරණයක් හොඳේ. මගේ දෙසැම්බර් මාසේ කරපු මම දෙල් රෙසිපියයි මගේ අගෝස්තු මාසේ කරපු හාල් මැස්ස රෙසිපියයි ගන්නවා. හරිම රසයි කියලා රෙසිපියක් කරනවා. එහෙම කරලා YouTube එකේ ඇල්ගොරිතම් එකට ඒව හම්බ වෙනවා. මගේ පරිප්පු වීඩියෝ එක කරනකොට එක channel එකක් පරිප්පු වීඩියෝ එකක් කරලා තිබුණා. මගේ පරිප්පු වීඩියෝ එක ලක්ෂ ගණන් බැලුවාම මේකට පහර ගන්න අවුරුදු ගාණක් බලන් ඉඳලා 20යි 26 කරවලා ලක්ෂ ගාණකට පෙන්නුවා. ඒ රෙසිපිය ඊට පස්සේ වීඩියෝ එකේදී කියනවා මගෙන් අවුරුදු 10ක් ඉගෙන ගත්ත මගේ දුවල පුතාලා ඒ අය මෙන්න මේ රෙසිපිය ඉල්ලුවා. ඒ අය මේකද අවුරුදු 10කට කලින් කරපු රෙසිපියක් ඇයි නැවත කරලා එහෙම කියන්නේ? ඇයි තව කෙනෙක්ගේ රෙසිපියක් කරලා එහෙම කියන්නේ? මගේ රෙසිපියක් කරන්න එපා කියනව නෙමෙයි. ඒ වීඩියෝ එක යවපු එක ගැන තමයි කියන්නේ.
YouTube එකේ ඇල්ගොරිතම් එකට මම වීඩියෝ එකක් කරා 20යි 26 කරා 25 කරා නැවත පරිප්පු රෙසිපි යවුවේ නැහැ. යවන්න නැතුව අරක තියාගෙන ඉඳලා යවලා සෙනගට කියනවා මෙන්න මෙයාටත් රසට යන්න පුළුවන් කියලා රෙසිපි සෙනගට යවනවා. එතකොට අලුත් සෙනග ඉන්නවනේ YouTube එකට රෙජිස්ටර් වෙන. ඒ අය මේක උයනවා. උයනකොට මගේ channel එක දැන් shadow ban කරලානේ තියෙන්නේ. මගේ රෙසිපි එක එයාගේ වීඩියෝ බලනකොට එන්නේ නැහැ. ඇත්ත කතාව ඒකයි. දැන් මං කිව්වා ඔබට 2018 මේ මාසේ මම පොලකට ගියා. දැන් මේ පොලේ සිද්ධියෙන් පස්සේ මේගොල්ලෝ මං කවුද කියලා හොයාගත්තා. හැබැයි මෙයාලට මට මගේ තව තොරතුරු ඕනේ. තව තොරතුරු ඕනේ. ඒ තොරතුරු අවශ්‍ය නිසා මේගොල්ලෝ හැමතැනම හොයන්න පටන් ගත්තා. මේ පුද්ගලයා ලව්වම මගේ පෞද්ගලික තොරතුරු හොයනවා. එහෙම හොයද්දී මේගොල්ලෝ 2019 දැන් බය නැහැ පහර ගහන්න. දැන් මේගොල්ලෝ දන්නවා මෙයාට දේශපාලන බලය තියෙන කෙනෙක් නෙමෙයි. මෙයාට මාධ්‍ය බලය තියෙන කෙනෙකුත් නෙමෙයි. මෙයාට මුදල් කියන්නේ ව්‍යාපාරික බලය තියෙන කෙනෙකුත් නෙමෙයි කියලා මේගොල්ලෝ දැනගත්තා. මේගොල්ලෝ මොකද කරේ? දැන් මම 2018 මේ channel එක පටන් අරන් 2018 වෙනකොට හිටියේ වෙන තැනක. එතන ඉන්නකොට මේ පුද්ගලයා දුවගෙන ආවා ඒ තැනට. ඇවිල්ලා ඒ ආවේ මොකටවත් නෙමේ එතන විස්තර හොයන්න. මේගොල්ලන්ට තොරතුරු දෙන්න. එදා මම දන්නේ නැහැ. පස්සේ තමයි මම ගලපගත්තේ. මේ පුද්ගලයා එනවා ගෙදර තව වැඩ කරන කෙනෙකුයි පිරිමි ළමයි දෙන්නෙකුයි එක්ක. ඇවිල්ලා ඕපදූපේ හොයාගෙන ගියා. එන්නේ මග ඉඳලම එන්නේ කියාගෙන ඉක්මනට යන්න ඕනේ කියාගෙන මේ පුද්ගලයා හරහා මේගොල්ලෝ මාව මේ පීඩණයට ලක් කරා. එතකොට ඒ ඉන්න තැන හොයාගත්තා. එතන ලයිට් කැපුවා, ටෙලිෆෝන් කැපුවා. ඊට පස්සේ මම ඒ තැනින් වෙන තැනකට ගියා. ඒ අනකොට මේ පුද්ගලයාට ගිය තැන කිව්වේ නැහැ. ඔන්න ඔහොම ඉඳිද්දී මේ පුද්ගලයාගේ පවුලේ විවිධ ප්‍රශ්න තිබුණා. මොනවාද ප්‍රශ්න? දරුවන්ට රැකියාව ප්‍රශ්න. එක දරුවෙක් රැකියාවක් කරනවා රජයට සම්බන්ධ. මේ හොඳ වැදගත් රැකියාවක් කරා මුදල් මදි. අන්තිමට මේව සම්බන්ධ කරගෙන මේගොල්ලෝ මොකද කරේ? පවුල පිටින්ම එක දරුවෙක්ව විදේශගත කරා. ඔන්න මට මාව උගසට තියලා කරපු එක දෙයක්. ඊට පස්සේ එතනින් නැවතුනේ නැහැ. ඊට පස්සේ මේ ජනවාරි මාසේ මේගොල්ලොන්ගේ රජේ මේගොල්ලොන් පටන් ගත්තා පටන් ගත්ත කියලා 2017 නොවැම්බර් මාසේ channel එකක්. ඒ channel එක කරන ගැහැණු ළමයෙක් නෙමෙයි ගැහැණු කෙනා. එතකොට වයස 20 ගාණක් ඇති. මෙයා මං හිතන්නේ එතකොට දරුවෙක් හිටියා හෝ නැතා හෝ චූටි පොඩි ළමෙක් හිටියා. පින්තූරක හිටියා. මෙයා මේ දේශපාලනට කෙලින්ම සම්බන්ධයි. මොකද මම දැක්කා යම් දේවල් එයාව ගෙනාව මාධ්‍ය ආයතනයකට. එක මාධ්‍ය රජයේ ගෙනල්ලා මෙයා ලව්වා වීඩියෝ එකක් කෙරෙව්වා. මොකක්ද වීඩියෝ එක? හරියටම වීඩියෝ එක කරේ මේගොල්ලෝගේ ක්‍රමයක් තියෙනවා සාමාන්‍යයෙන්. මම මොන හරි කරාම වීඩියෝ එක මට පහර දෙන්න හරියටම ඊළඟ අවුරුද්දේ ඒ දිනේම කරනවා. එහෙමයි. මම හරියට මගේ මූණ පෙන්නුවේ 2018 ජනවාරි 1 වෙනිදානේ. ඒ වගේම 2019 ජනවාරි 1 වෙනිදා අර දේශපාලනයට සම්බන්ධ තානාපති කාර්යාලයක හරි කොමසාරිස් කාර්යාලයක හරි සේවය කළා කියලා තමයි කිව්වේ. එතකොට ඇය ලව්වා මේ රෙසිපි කරෝගෙන යන අතරේදී ඇය ධම්මලා මට මඩ වීඩියෝ එකක් දැම්මා. අපේ අම්මා කොපි කරන්න එපා. ඊට පස්සේ පළවෙනි පාස වීඩියෝ එක දැම්මේ 2017 නොවැම්බර් මාසේ. ඒ දේශපාලනයට සම්බන්ධ කපල් එකක් යුවලා ඒ දෙන්නගේ ඒ උයන කෙනාගේ channel එකේ තමයි
පළවෙනි අපහාස වීඩියෝ එක දැම්මේ. එයා තමයි ෆස්ට්. ඒ දේශපාලන කණ්ඩායම වෙනයි මේ කණ්ඩායම වෙනයි. ඊට පස්සේ මේ රටේ තරුණ තරුණියන්ට යවුවා අපේ අම්මා දේශපාලනය කරනවා කියලා. කොයිතරම් පව් සිද්ධ වෙනවද ඔයගලන්ට? කොයිතරම් බොරුද? කොයිතරම් වැරදිද? ඊළඟට අර ජනවාරි 1 වෙනිදා අර වීඩියෝ එක දැම්ම කිසිම බයක් නැතුව. ඇයි බයක් නැතුව කිව්වේ? අර රජයේ නිලධාරියා විශ්‍රාමිකයා මම නම් කියන්නේ පාතාල නායකයා කියලා. ඔහුගෙන් තොරතුරු හොයාගෙන අර තරුණිය ලව්ව බය නැතුව ඔහුගේ මාධ්‍ය ආයතනයකම කණ්ඩායම වීඩියෝ එකක් කරලා ධම්මලා ඇයට ඕස්ට්‍රේලියාවට යන වීසා ඔක්කොම හදලා. හරි? එහෙම කරලා එක මාසයක් ඇතුළතදී මේගොල්ලෝගේ මෙහෙම තියනවා වැඩසටහනක්. මට කවුරු හරි පහරක් දුන්නොත් පහර දීලා වීඩියෝ එකක් දැම්මොත් නින්දා කරොත් අපහාස කරොත් ඒ කෙනාව ටීවී එකට අනිවාර්යයෙන්ම ගේනවා. ඒ කෙනාව අනිවාර්යයෙන්ම ටීවී එකට ගෙනල්ලා ඔහුව සමාජගත කරලා සෙනගට පෙන්නලා ඔහුට බෙනිෆිට් දෙනවා දීමනාව. මේ ගැහණු කෙනාව දැන් ගැහණු කෙනෙක්ම තමයි මෙයාව මේ වීඩියෝ එක ධම්මලා කොහොම හරි මාසයක් ඇතුළතදී ඕස්ට්‍රේලියාවට පැන්නුවා. ඊට පස්සේ තමයි ඇය ඕස්ට්‍රේලියාවේ ඉඳලා යන්න පටන් ගත්තේ. ඇත්තටම සමහර වීඩියෝ වල ඇය නෙමෙයි ඉව්වේ. එක ආස්මි වීඩියෝ එකක් තියෙනවා. මෙහි කවුරු හරි ඔයලා ඇගේ account එකෙන් අප්ලෝඩ් කරා. එහෙමයි. හුඟක් අය එදා අද පිට රටවල් වල ඉඳලා YouTube කරනවා නම් ඒ අයට ලොකු මුදල් ලැබෙනවා. අපේ රටේ වගේ නෙමෙයි ඩොලර් ලොකු ගණන් වලින් තමයි ලැබෙන්නේ. ඉතින් මගේ රෙසිපි වලින් ජීවත් වෙන කණ්ඩායම් තමයි ඔය. අර වැඩිහිටි රජයේ සේවකයා එතනින් නැවතුනේ නැහැ. දැන් මේගොල්ලෝගේ මෙහෙම වැඩක් තියෙනවා. මොකද්ද වැඩේ? මගේ තොරතුරක් දෙනවනම් එක්කෝ එක වීඩියෝ කරන්න ඕනේ. වීඩියෝ කරලා අපිට වීඩියෝ ක්ලිප් එක දුන්නොත් ඔයාට රජයේ රැකියාවක් දෙනවා. එහෙම නැත්නම් මගේ වොයිස් රෙකෝඩින් එකක් දුන්නොත් ඔයාට ඔයාගේ ළමයාව ඉස්කෝලේකට දානවා. ඔයාගේ ළමයාව එක්ක ඩුබායි යවනවා, එක්ක ඕස්ට්‍රේලියාව යවනවා, එක්ක ඉතාලිය යවනවා. මොකක් හරි ඔයාට බෙනිෆිට් එකක් දෙනවා. එහෙම දෙයක් පහුගිය කාල සීමාවේ එහෙම දේවල් පසුගිය කාල සීමාවේ දිගටම වුණා. මේ කෙනාගේ දැන් එක දරුවෙක් පවුල පිටින් ගියා කියමුකෝ. තව පුතෙක්ගේ බිරිඳ ඉගෙනගෙන තියෙනවා වැඩ කරේ මොන්ටිසෝරි එකක. ඒ නිසා ඔහු දැඩි පීඩනයක හිටිය. අපි වගේ නෙමෙයි. අපිට ඕනේ පීඩනයක් දරා ගන්න පුළුවන්. ඒ වගේ අයට බෑ. ඇයි බැරි? තරංගයක්. මොකද්ද තරංගේ? මගේත් එක්ක වැඩ කරපු මගේ ඔෆිස් එකේ හිටපු අනිත් අයගේ ළමයි ලොකු රැකියාවල් කරනවා නම් මගේ පවුලේ අයත් ලොකු රැකියාවක් කරේ නැත්තම් මට බාල්දුව. අන්න එහෙම හිතනවා. ඒ නිසා එක දවසක් කිව්වා. එක දවසක් එහෙම නෙමෙයි කිව්වේ. එහෙම ඉඳෙද්දී අර පුතාගේ බිරිඳව අපේ ගෙදරට එකන් ආව. කිසිම දවසක ආත්මිකට අපේ ගෙදරට එන්නේ නැති අය. ඒ කලින් ආවේ සේවය කරන අය. ඇවිල්ලා බොරුවට මගෙන් බොරු කතාවකුත් අහනවා. දැන් මොකද්ද වුනේ? මං වීඩියෝ කරන තැන කොයි වගේද? අරයට දන්නේ රෙකෝඩ් කරන්න වීඩියෝ ෆෝන් රෙකෝඩින් වගේ එයාට දන්නවද දන්නේ නැහැ. කොහොම හරි ඒ ආවම ඇවිල්ලා ගියාම තමයි ඔයාට රජයේ රැකියාවක් දෙන්නේ. ආවා ඇවිල්ලා ගියා රජයේ රැකියාවක් හම්බ වුණා. ඒ තොරතුරු අරන් ගියාම එයාට දෙන දීමන. දැන් ඔය 2019 අවුරුද්ද. ඔය අවුරුද්දේ තමයි අර අප්‍රේල් 21 වෙනිදා 2019 අප්‍රේල් 21 සිද්ධිය. දැන් ඔය අතරේ YouTube ආයතනේ මොකද දන්නවද කරේ? ඔයාගේ channel එක මිනිස්සු බලන්නේ.
මම YouTube ආයතනයට කිව්වා මේ වීඩියෝ එක බොරු එකක්. මේක අයින් කරන්න. කිව්වම YouTube එක මොනවද දන්නවද කිව්වේ? ඒක එයාගේ කතා කිරීමේ නිදහස. එහෙනම් මේකත් මගේ කතා කිරීමේ නිදහස. ඇය ලව්වා ඒ වැඩේ කරවලා ඇයගේ රෙසිපි යන අතරේ මගේ channel එක බිමට දැම්මා. ඔන්න ඔය වෙලාවේ තමයි මම පටන් ගත්තේ channel එකේ ඒ අවුරුද්දේ තමයි මම වැඩිපුරම මගේ blog monetization බටන් එක off කරලා තිබිච්ච ඒවා on කරේ. එතකන් channel එක පහත දාලා තිබුණේ. මොකද මට මගේ කෑම උයන්න සල්ලි තිබුණේ නැහැ. ඒ නිසා මොනටයිසේෂන් බටන් එක අර වැඩිපුර දැනට බලලා තියෙන වීඩියෝ සෙට් එකේම වැඩිපුර බලන්න හේතු උනේ ඒකයි. ඒ අවුරුද්දේ ඒ දවස්වල YouTube ආයතනය අර මම කියපු දේශපාලන සම්බන්ධ සිංගප්පූරුවේ ඉන්න කෙනාගේ channel එකේ subscribersලා අසාමාන්‍ය විදියට යවනෝ මම දැක්කා. මොකද ඒ වෙනකොට මට ලක්ෂ 5කට සබ්ස්ක්‍රයිබර්ස්ලා කිට්ටු වෙන්න හිටියා. ඒ කෙනාට 50000ක්වත් සබ්ස්ක්‍රයිබර්ස්ලා හිටියේ නෑ. එතකොට මගේ channel එකට දවසට 1000ක් එන්නේ නැත්තම් එයාගේ channel එකට දවසට 1000ක් එන්නේ කොහමද? වීඩියෝ බලන්නෙත් නැත්තම් ඉස්සර තිබුණා. එක පුද්ගලයාගේ වීඩියෝ එකේ තිබුණා වීඩියෝ එක බලන ප්‍රමාණය පෙන්වන හැටි. පෙට්‍රල් ෂෙඩ් එකේ මීටරේ දුවන හැටි ඔබ දැකලා තියෙනවද? අන්න ඒ විදියට සාමාන්‍යයෙන් එහෙම සබ්ස්ක්‍රයිබර්ස්ලා එන්නේ නැහැ. එහෙම වීඩියෝ බලනවා මීටරේ යනවා වගේ ඉලක්කම් යනවා. ඒක තියෙනවා. එතකොට අර වීල්ස් ප්‍රමාණය වැඩි වෙනකොට වීඩියෝ යනවා. මේ කෙනා කෙලින්ම දේශපාලනයට සම්බන්ධ කෙනෙක්. මේ කෙනාගේ මේ තරුණ ගැහැණු කෙනෙක්. හොඳේ? මෙයා තමයි පළවෙනියට මට අපහාස කරලා වීඩියෝ එකක් දැම්මේ. ඊළඟට මේ කෙනාගේ මම දැක්ක බලන් ඉන්නකොට subscribe කියන තැන සට ගාලා ඉලක්කම් ටික යනවා. යනකොට මම ඊමේල් එකක් කැරියා YouTube එකට. මං කිව්වා මෙන්න මෙයා හොර ක්‍රමයකට subscribersලා ගන්නවා කියලා කිව්වා. ඊට පස්සේ දැන් මේගොල්ලෝ උත්තරේ වන්නේ වෙලා කියා. එකපාරට උත්තරේ වෙන්නේ මෙහෙන් උපදෙස් ගන්නවා. මෙහෙන් උපදෙස් අරන් තමයි උත්තර දෙන්නේ. එතකොට යාලා කියනවා අපි චෙක් කරලා බැලුවා එහෙම මොකුත් නැහැ ප්‍රශ්නයක් නැහැ කියලා කිව්වා. ඔච්චර තමයි හම්බ වුණේ උත්තරේ. ඔයගොල්ලෝ දැනගන්න ඉලක්කම් බොරුවට දාන්න පුළුවන් YouTube එකට. YouTube එකට අර ගණිත මැසිම සට ගාලා යවලා ඉලක්කම් දාන්න පුළුවන්. ඒ වෙනකොට මම දැනන් හිටියා ලංකාවේ අය මේ ආයතනේ ඉන්නවා කියලා. කොහොමද දැනගත්තේ? මම කිව්වා අර වීඩියෝ එක 2019 මට අපහාස කරලා දාපු අර ඕස්ට්‍රේලියාවට පැනපු එක්කෙනා දාපු වීඩියෝ එක මං කිව්වා මේකේ තියෙනව මම ට්‍රාන්ස්ලේට් කරලා දෙන්නද මෙයා සිංහලෙන් කියන්නේ ඉංග්‍රීසි වලින් ට්‍රාන්ස්ලේට් කරලා දෙන්නද කියලා YouTube එකෙන් ඇහුවා. YouTube එක මොකද්ද දන්නවද කිව්වේ? නෑ එපා. YouTube ආයතනේ සිංහල එක්ස්පර්ට්ලා ඉන්නවා කියලා කිව්වා. අන්න එතනදී තමයි මම තේරුම් ගත්තේ. එහෙනම් ලස්සනට වැඩසටහන යනවා කියලා. දැන් ඕක වුණේ මොන අවුරුද්දේද? 2019 අර අප්‍රේල් 21 සිද්ධියේ වුණු අවුරුද්දේ. දැන් ওই කාලේ මේගොල්ලෝ බැලුවා දැන් මෙයා අපේ අම්මා YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා කියන එක කියාගන්න කවුරු හරි ලව්ව කියවන්න ඕනේ. දැන් මෙයාව මාව ඩිංග තමයි මේගොල්ලෝ බිමට දාන්නේ. එක කොටස් මගේ අරගන්නවා. එතකොට අර I1 කියන එක ඒක කියෙව්වා. හරි. දැන් ඒක හරිනේ. දැන් අර ආදරෙන් පිළිගන්නවා කියන එක ඒකට ඉංග්‍රීසි අකුරු දෙකේ channel එකක් ස්තන කිචන් කියලා රතු පාට රවුමේ වැල් අකුරෙන් තියෙන අකුරු දෙක ඉංග්‍රීසි. එතකොට මේ කෙනා ලව්වා channel එක පටන් ගත්තා 2019 නොවැම්බර් මාසේ මට හිතෙන හැටියට.
කවුද මේ කෙනාට වොයිස් දෙන්නේ? මේ රටේ ඔය හඬකවන ඉන්නව නේද? ඔය කාටුන් වලට, වෙළඳ දැන්වීම් වලට, ටෙලි නාට්‍ය වලට, පිට රටේ ඉඳලා එන ටෙලි නාට්‍ය වලට හඬකවන තරුණියක්. දැන් ඇය 100 ගණනකට හඬකවනවා. ඔව්. කාටුන් වලට අර අමුතු විදියකට කියන්නේ කාටුන් වලට එහෙම ඒවත් තියෙනවා. එහෙම channel එකකුත් තියෙනවා. Facebook එකේ තියෙනවා. ඔයගොල්ලන්ට හම්බ වෙයි. එතකොට මං හිතන්නේ 18ක්වත් නැතුව ඇති මං හිතන්නේ. ඇය තමයි පටන් ගත්තේ මේ ගේම් එක දෙන්න. අද වෙනකොට මගේ channel එක අපේ අම්මා YouTube channel එකේ වීඩියෝ ඔබට පෙන්වන්නම් බලපු ගාන අවුරුද්දක් ඇතුළතදී ඊටාම කනගාටුදායකයි channel එක shadow ban කරලා තියෙන YouTube ආයතනය. වීඩියෝ පළවෙනි දවසේ බලන්නේ 1000 ගාණක් ඒක බොරු ගාණක්. බොරු ගාණක්. සමහර විට ඒක තියලා තින්නේ මේ උයන කට්ටියට පුරුදු වෙන්න. YouTube channel, Facebook pages වල අයට උයන කට්ටිය කීප දෙනෙක් ඉන්නවා. ඒ කට්ටියට බලලා පුරුදු වෙලා වීඩියෝ එක දාන්න තමයි ඒ 1000 ගාණක් ලක්ෂ 33ක් ඉන්න channel එකක්. ඒකයි අද මම මේ කතාව කියන්නේ. මේ 2019 මේ වැඩේ කරලා දිගටම යන අතරේ 2020 බහුජාතික සමාගමක රටේ නිෂ්පාදනය කරන ආහාර නිෂ්පාදන ආයතනයක් විවිධ සම්මාන දෙන ආයතනයකින් සම්මාන උළෙලක් තිබුණා. මම දැක්කා සම්මාන උළෙලට තරුණයෙක්ව ගෙනල්ලා මෙයා තමයි YouTube එකේ ප්‍රසිද්ධ channel එක කියලා ප්‍රචාරය කළා. ඒ වෙනකොට ඇත්තටම අපේම YouTube channel එකට තමයි වැඩිම subscribersලා ප්‍රමාණයක් හිටියේ. ඒ වෙනකොට ඒ ආයතනයේ අර තරුණයාව හැම බදාදා දවසකම රජයේ ආයතනයකට ගෙනල්ලා රාජනෝන සංවිධාන සහ බහුජාතික සමාගම් වලට සම්බන්ධ තරුණේ ඒ සමාගම් වලට සම්බන්ධ ව්‍යාපාරික ආයතන. ඒවවල මොනවා හරි බඩුවක් විකුණනවා නම් ඒ channel එක යවනවා. එයාව ගෙනල්ලා සම්මානයක් දෙනවා. මම බලාගෙන හිටියා 2020 ජනවාරි මාසේ. මට ඒව අවශ්‍ය නැහැ. මම ඉදා ඉඳලා කිව්වේ මම අදටත් මං කියනවා මං කාගේවත් සම්මාන ගන්නෙත් නැහැ. මට අඬ ගහන්නත් එපා. මං ඉන්නෙත් නැහැ. ඇප්ලිකේෂන් පුරවලා SMS යවලා පුදුම වැඩක් මේක. මං කිව්වා මට උණක් තියෙනවා කියලා. ඒ උනට මේ රටේ මිනිස්සුන්ගේ ඒ යමක් කරන්න ඕනේ කියන හැඟීමට ආවනම් මේ රටේ යමක් කරන්න ඉදිරිපත් වුණා නම් එයා සම්මාන බලාපොරොත්තුව ඉන්නවනම් එයා හොඳ කෙනෙක් නෙමෙයි මම හිතන්නේ. මම අගේ විදිය හොඳේ. එයා ඇවිල්ලා තියෙන බිස්නස් එකට. හොඳ කෙනෙක් නෙමෙයි. එයා ඇවිල්ලා තියෙන බිස්නස් එකට. ඉතින් මම බිස්නස් එකට ආවේ නැහැනේ. අද මේ වෙනකොට අපේ අම්මා YouTube channel එක නිසා පාර පුරා කෑම උයලා බත් පැකට් කරන අය ඉන්නවා. බිරියානි විකුණනවා මම දැක්කා. බය නැතුව කෑම උයනවා දැන්. ඒ වගේමයි කඩයප්පන්, ඒ කියන්නේ ඉන්දියාප්ප, පිට්ටු, තෝසේ, වඩේ, ලැවරිය මේ හැම එකක්ම හදලා විකුණනවා. රස කැවිලි හැම දෙයක්ම උත්සවයකට පිටින් ගන්නේ නැහැ. ගෙදර කට්ටිය එකතු වෙලා කෑම හදා ගන්නවා. ඊළඟට මේගොල්ලෝ කරේ 2020 ඒ උත්සවේ තිබ්බා. එහෙම තියලා පෙබරවාරි මාර්තු වෙනකොට මන් එකපාරටම ලෝකෙට කොරෝනා ආවා. කොරෝනාවට පස්සේ මේගොල්ලෝ මොකද කරේ? මේගොල්ලෝ මගේ channel එකට subscribersලා ලක්ෂ 10 ආවා. අර බටන් එක තියෙනවනේ ගෝල් බටන් එක ඒකේ වන්න ප්‍රමාද කරා YouTube ආයතනේ. මම මොකද දන්නවද කරේ? වෙන YouTube channel එකකින් මේ ගෝල් බටන් එක පෙන්නුවා. ලෝකේ තියෙනවනේ YouTube එකේ ගෝල් බටන් එකේ shape එක පෙන්නලා මං කිව්වා මේ මගේ channel එකට ලක්ෂ 10 ඇවිල්ලා තියෙන ගෝල් බටන් එක ආවේ නැහැ කියලා. දැන් කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ ගෝල් බටන් එක එවුවා. දැන් 2020 මේක උනේ. දැන් ගෝල් බටන් එක ආවට පස්සේ දවසකට 6000ක් 5000ක් සබ්ස්ක්‍රයිබර්ස්ලා එනවා. දැන් මේගොල්ලෝ බය වුණා. කවුද මේගොල්ලෝ කියන්නේ? මාධ්‍ය ආයතන වල අය. ඊළඟට මේ 2020 සැප්තැම්බර් මාසයේ ඇමරිකාවේ එක්තරා ආයතනයක ලෝකෙ පුරා තියෙන YouTube channel වලින් ජනප්‍රිය channel එක තෝරන එකක් කරලා සමීක්ෂණයක් කරලා
ශ්‍රී ලංකාවේ ජනප්‍රිය YouTube channel එක අපේ අම්මා කියලා ඒගොල්ලෝ සඳහන් කරලා තිබුණා. දැන් ඕක උනේ 2020 සැප්තැම්බර් මාසේ. ඊට පස්සේ ඔක්තෝබර් මාසේ ගියා මේගොල්ලෝ ඉක්මනින්ම පිරිමි ළමෙක් අරන් ආවා 2020 නොවැම්බර් මාසේ. ඒ පිරිමි ළමයා ගෙනල්ලා මොකද්ද කරේ? මං කිව්වේ මට මුලින් ඉඳලම පහර ගහපු මාධ්‍ය ආයතනයක් ඔක්කොම මාධ්‍ය ආයතන පහර දුන්නා ඉතින්. ඒක ඉතින් අඩු වැඩි නැතුව ඒකට කමක් නැහැ. ඒ ආයතනය ඒගොල්ලෝ මොකද කරේ? ඒගොල්ලෝ ඔක්කොම එකතු වුණා කඳවුරු බැන්දා ඒගොල්ලොන් channel ගොඩක් හැදුවා. හදලා මේගොල්ලෝ මොකද කරේ? ලෝකේ විවිධ රටවල් වල cooking channel හැදුවා. එතකම් මගේ රෙසිපි පුරුදු වුණා. මගේ රෙසිපි වලින් හදලා පුරුදු වුණා. ඒ අතරේ මේ ආයතනයේට හෝටල් ශාලාවක් තියෙනවා. මේගොල්ලෝ කල්පනා කරා මේකට පහර ගහන්න ලේසි ක්‍රමයක් තමයි පිරිමි ළමෙක් අරන් ආවා. ඒ පිරිමි ළමයා කිව්වා 2016 කුස්සියක් දැක්කේ කියලා. මම හිතන්නේ එතකොට ඒ ළමයාට අවුරුදු 20ක් විතර ඇති. රවුලවත් තිබුණේ නැහැ. පිරිමි ළමයාව ගෙනල්ලා මේ බඩු කෑම උඩ දානවා, බිම දානවා, කපනවා, පිහි උඩ දානවා, ඔහොම වැඩසටහනක් කරා. කරගෙන යන අතරේ ඉස්සෙල්ලා මේ ළමයා කැලේ ගිහිල්ලා තමයි හුයින වීඩියෝ එකක් දැම්මේ. මට පහර ගන්න මේගොල්ලෝ ප්ලෑන් කරලා කරගපු හැටි. ඊට පස්සේ මේගොල්ලෝ බැලුවා මේ ළමයට එකක් දෙකක් කිව්වා මේ කැලේ ගිහිල්ලා වතුර දිහැල්ලක් බිම මේ ගඟක් ගාව ඉවුවා තේරෙනවා උයනකොට ඕන කෙනෙක්ට පුරුදු කෙනෙක්ද නැද්ද කියලා. ඒ නිසා මේගොල්ලෝ බැලුවා මේ අපේ අම්මත් එක්ක තරගෙට උයන්න නම් දක්ෂ කෙනෙක් වෙන්න ඕන. ඒ නිසා මොකද කරේ? පිටිපස්සෙන් චෙෆ්ලා උයනවා ඉස්සරහින් කට්ටිය රඟපානවා. මේක අල්ලපු රටේ කරනවා මේ වැඩේ. channel ගොඩක් තියෙනවා ඒ වගේ මිලියන ගණන්. ඒ කියන්නේ ලක්ෂ 100 ගණන් ලක්ෂ 200 ගණන් subscribersලා ඉන්නවලු. අර මං කිව්වේ YouTube එකේ subscribersලා එන ක්‍රමයක් ගැන සල්ලි වලටත් subscribersලා දෙනවා. එතකොට මම දැක්කා වෙන කෙනෙක් උයන බව. එතකොට මේ පොඩි පිරිමි ළමයා ඊටම මැජික් කරනවා වගේ රෙසිපි කරනවා. අපේ රටේ මිනිස්සු මෙයා ගැන දන්නේ නැහැ. ඇයි ඒ දන්නේ නැත්තේ? එයාගේ වීඩියෝ ගියේ ඉන්දියාවට. YouTube එකත් Facebook එකත් මොකද එයා YouTube ලොකු වීඩියෝ කරේ නැහැ පොඩි වීඩියෝ. ෂෝට් වීඩියෝ. ෂෝට් එක ආවා. ඇවිල්ලා ඉන්දියාවට ගියා. ෂෝට් වීඩියෝ ඉස්සෙල්ලාම කරේ අපේ අම්මා YouTube channel එකේ. ඊට පස්සේ මේගොල්ලෝ බය වුණා. මේගොල්ලෝ කියන්නේ කවුද කියලා ඔබ දන්නවා. ඉතින් මේ අය මේ විදිහට channel එක ඒ තරුණයාගේ කරගෙන ගියා. පිට රටට වීඩියෝ පෙන්නුවා, අසල්වැසි රටට ෂෝට් වීඩියෝ පෙන්නුවා. ඒ අතරේදී මාධ්‍ය ආයතන වලට ගෙනිච්ච ඒගොල්ලෝ ඒ දේශපාලන කඳවුරකින් ගෙනල්ලා ඒ දේශපාලනයේ සම්බන්ධ පත්තරයක මට ඉස්සෙල්ලා මං කිව්වේ මගේ රෙසිපි කරපු ජූලි මාසේ පටන් ගත්ත කුකින් channel එකයි එයාගේ ෆොටෝ දෙක දාලා ඉංග්‍රීසි පත්තරේ ෆොටෝ එක දාලා ජනගත කරා. ඇයි සිංහල පත්තරේට දැම්මේ නැති? අපේ රටේ මිනිස්සු මාව අඳුරන නිසා. කතන්දරේ ඕකයි. දැන් කොරෝනා කාලේ මාව සෙනගට ගියානේ. ඊට කලින් ටීවී වලින් දැකලා තිබුණේ අර කෙනා. මට චූටි අමතක වීමක් වුණා. ඊළඟට මෙයා 2018 අවුරුද්දේ මං කිව්වේ දේශපාලන ප්‍රශ්න නිසා ඒ අවුරුද්ද ඉවරයි. ඊළඟට නැවත 2019 අවුරුද්දේ තවත් ටීවී channel එකක් හරහා අර විදියටම දවස් 5 උයන වීඩියෝ කරන ගමන් මගේ රෙසිපි මගේ ටිප්ස් ටික ඔක්කොම එහෙමෙන් කරා. ඊළඟට මගේ තව මං කොහේ හරි ගිහලා කතා කරලා කවුරු හරි එක ටිප් එකක් කිව්වොත් රෙසිපියක් කිව්වොත් මේ ගෙදරට ආපු කෙනෙක්ට මම මොන හරි කිව්වොත් ඒ හැම කෙනෙක්වම සම්බන්ධ කරගෙන තව ටීවී channel එකකට මෙයා දුවලා ගිහිල්ලා එතකොට අර නිවේදිකාව පූරකවරී ප්‍රශ්නයක් අහනවා මේම වුණොත් කිරි කල් තියාගන්නේ කොහොමද? මෑ කරල් තෙල් දාන්නේ කොහොමද? එක එක වහනකොට මෙයා කියනවා. මෙයා වෙනුවෙන්ම තවත් ටීවී channel එකක වැඩසටහනක් නමින් පටන් ගත්තා. ඒ ඔය වෙනකම් මාව සෙනගට ගිහිල්ලා තිබුණේ නැහැ රටේ ටීවී බලන අය අතරට. ඒකයි මම මේ කියන්නේ. ලැජ්ජ නැතුව මම
මගේ channel එකට subscribe වෙන්න, comment කරන්න, all button එක press කරන්න, bell icon එක press කරන්න, all button එක press කරන්න. මෙන්න මෙහෙමයි. මේ button එක රතු පාටයි, මේ button එක කළු පාටයි. ඔහොම කී මම වීඩියෝ කරා. එතකොට සෙනගට කියනවා අපේ අම්මා බලන්නකෝ ලැජ්ජ නැතුව subscribe වෙන්න කියනවා. ලයික් කරන්න කියනවා, ෂෙයා කරන්න කියනවා. අර අපේ අම්මා කියන එක්කෙනා මේ බලන්නකෝ අපේ ඇන්ටි මුකුත් කියන්නේ නැහැ. මම කියලා නම කියනවා. කොච්චර වැදගත්ද? අපේ අම්මා බලන්නකෝ කියලා මට අපහාස කරලා වීඩියෝ දැම්මා. සබ්ස්ක්‍රයිබ් වෙන්න කියන්න ඕනේ නැහැ. ටීවී channel කීයක් කරහා ප්‍රොමෝට් කරගත්තද? ප්‍රොමෝට් කළාද? එපා කියනෝ නෙමෙයි. මම මේක ඇතුලේ සිදුවෙච්ච සිදුවීම සහ මේ වෙනකොට මේ කෙනා අපේ අම්මා channel එකට දැන් 1000 දෙන මරු පහර ගැන නිසයි දැන් දෙන මරු පහර මේ දවස්වල ඒ නිසා තමයි මම මේ කියන්නේ. දැන් මේ channel එකේ මම ඔබට පෙන්නුවා වීඩියෝ එකක් බලන ගාන අවුරුද්දක වීඩියෝ බලපු ගාන ඔබට පැහැදිලි මං හිතනවා. YouTube එක ඇතුලේ ලොකු ගේම් එකක් යනවා. දේශපාලන අන්නේ නිසා ව්‍යාපාරික රාජ්‍ය බලය, දේශපාලන බලය, ඒ වගේමයි රාජ්‍ය නිලධාරී බලය. ඔය විදිහට විවිධ මං කිව්වේ අර මහත්මයෙක් කිව්වා රාජ්‍ය නොවන සංවිධාන වලින් රජයේ ආයතන වලට මුදල් දෙනවා කියලා. ඒ මුදල් දුන්නම විවිධ ව්‍යාපෘති කරන්න කියනවා. සමහර ව්‍යාපෘති මේ කෙනාව ප්‍රොමෝට් කිරීම සඳහා කරා. ලොකු වැඩසටහනක් ගියක් කියලා ඔබට තේරෙන්නේ නැද්ද? තව මේ කරපුවා ගොඩක් තියෙනවා. මම මේ පොඩි දෙයක් මම මේ කියන්නේ ඊළඟට අවසානයේදී මට මඩ ගහන වැඩසටහනක් රාජ්‍ය නොවන සංවිධාන වලින් ලංකාවේ ඇතුලේ ගියා. අර පිරිමි ළමයා ගෙනල්ලා මොකද කරේ? ඒ පිරිමි ළමයාව සෙනගට යවන්න. මොකටද සෙනගට යවන්නේ? මං කිව්වේ මොකක්ද? මේ කෑම ඉස්සර ටීවී වලින් සෙනගට දුන්නු ඒ එක එක කෑම වර්ග සෙනගට යවන්න බෑ. දැන් වැඩි දෙනෙක් බලන්නේ ටීවී එක නෙවෙයි ඉස්සරහට ෆෝන් එක. කියන්නේ ස්මාර්ට් ෆෝන් එක බලන නිසා මේ හරහා තමයි ඔය කියන කෑම වර්ග, මාගරීන් වර්ග, රසකාරක වර්ග, නූඩල්ස් වර්ග සමාජගත කරන්න කණ්ඩායමක් අවශ්‍යයි. ඒ කණ්ඩායම පුහුණු කරන්න තමයි මේ රාජනෝන සංවිධාන මේ තරුණයාව ගෙනල්ලා මේ මට මඩ ගහන වැඩසටහනක් කරේ. ඉස්සෙල්ලා පත්තරවල ටීවී වල තරුණයව පෙන්නුවා. ඊට පස්සේ මට මඩ ගහලා මාගේ හොඳ නම කෙලසලා අර රාජ්‍ය නොවන සංවිධාන සහ බහුජාතික සමාගම් වලින් කරන උත්සවයකට මම දන්නෙත් නැහැ, මට කිව්වෙත් නැහැ. එහෙම ගෙන්නලා සම්මාන දෙන අතරේ මගේ පින්තූරෙත් දාලා මට සෙනග SMS එව්වේ නැහැ කියලා මගේ පින්තූරෙත් දාලා උත්සව තිරේ විශාලට දාලා තිබුණා. අපේ අම්මා කියන කෙනා මගේ ප්‍රතිරූපය මං ගොඩනගා ගත්තේ මගේ අතේ තියෙන දේවල් අනිත් අයට දීලා මිසක් කාගෙන්වත් අරන් නෙමෙයි. මම හැමතිස්සෙම පරිත්‍යාගශීලී දෙයක් වෙන කෙනෙක්. ඇයි මාව වෙළඳ භාණ්ඩයක් කරේ? මං ඇහුවා. මගෙන් අහලා නෙමෙයි ඒ අය දැම්මේ. ඊට පස්සේ මේගොල්ලෝ මොකද කරේ? ඒ වේදිකාවට අර පිරිමි ළමයාව ගෙනල්ලා ඒ පිරිමි ළමයෙක්ගෙන් අහනවා. ඔයාගේ ගෙදර කවුද කෑම උයන්නේ? මේ ඔක්කොම ප්ලෑන් කරලා හොඳේ. කෑම උයන්නේ කියනකොට පිරිමි ළමයා කියනවා අපේ අම්මා. කිව්වම මුළු සභාවම ප්‍රීතියෙන් පිනා යනවා. දැන් මං හිතනවා ඔබට තේරෙනවා ඇති කියලා මේක ඇතුලේ තිබුණු වැඩසටහන මොකද්ද කියලා. එතකොට hina වෙනවා අර ජූලි මාසේ channel එක පටන් ගත්තු මගේ අවුරුද්දෙම ඒ කෙනා හා කියලා ලොකුවට hina වෙනවා. ඒක වීඩියෝ කරලා ඒ කොටස උලුප්පලා ඒ කැමරා ශිල්පියා ඒක වීඩියෝ එක ඇතුලේ දානවා.
ඔබ හිතන්නේ මේකෙන් මම මානසික පීඩනයට පත් වුණා කියලාද නෑ. මානසික පීඩනයට පත් වෙන්න නම් මම දේශපාලන බලය පස්සේ යන කෙනෙක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් ව්‍යාපාර කරන කෙනෙක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් රාජ්‍ය බලය තියෙන කෙනෙක් වෙන්න ඕනේ. ඒව පස්සේ යන කෙනෙක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් මම මුදල් බලය තියෙන මුදල් බලය පස්සේ යන කෙනෙක් වෙන්න ඕනේ. එහෙම අයට තමයි මානසික පීඩනය කියන එක ඇති වෙන්නේ. ඔය එක පීඩනයක්වත් මට නැති නිසා මට මේ කරන දේවල් සාමාන්‍යයෙන් මේ අය මේ මානසික පීඩනයට බත්තුවන්ගේ මානසික රෝගී තත්ත්වයන් කියලා බලලා නිකන් ඉන්න උනා. දැන් මේ අය බෙදක්කා මට මුලින් ඉඳලම 2016 ඉඳලා channel එකට විවිධ නින්දා අපහාස හිරිහැර කරලා ඒත් මෙයා වීඩියෝ කරනවා. විවිධ ප්‍රසිද්ධ පුද්ගලයෝ පාවිච්චි කරලා පහර දුන්න ගායක ගායිකාව පාවිච්චි කරා නළු නිළියෝ පාවිච්චි කරා පුවත්පත් කලාවේදීන් පාවිච්චි කළා මහාචාර්යවරියෝ පාවිච්චි කළා රජයේ නිලධාරීන් පාවිච්චි කරා රාජ්‍ය සේවකයෝ පාවිච්චි කළා මට පහර දෙන්න හොඳේ. එහෙම කරලත් මෙයා තවම වීඩියෝ කරනවා. තවම මෙයාව මානසික හිංසනය මෙයාට ලැබුණේ නැහැ. ඒ නිසා දිගටම මේක කරන්න ඕනේ කියලා මේගොල්ලෝ මොකද කරේ? මේ පිරිමි ළමයාව මාර්ගයෙන් මට තව නිඳා කරන්න සූදානම් වුණා. එක අවස්ථාවකදී මම කිව්වා මේ පිරිමි ළමයා ගැන යම්කිසි දෙයක්. ඇත්තටම ඒක නෙමෙයි මට කියන්න තිබුණේ. එදා කියන්න තිබුණේ මේ පිරිමි ළමයාව ගෙනාවේ රාජ්‍ය නොවන සංවිධාන වලින්. බහුජාතික සමාගම් වලින්. ඒගොල්ලොන්ගේ වෙළඳ දැන්වීම් කරන්න. මොකද ඒ තරුණයා පිරිමි ළමයා කරපු ෂෝට් වීඩියෝ වල මම දැක්කා. බහුජාතික සමාගම් වල කෑම බීම ඒවයි පෙන්නනවා. ඉතින් මං මුකුත් කිව්වේ නෑනේ. මං නිහඬව හිටියානේ. ඒත් මම ඉඳලා එක්තරා අවස්ථාවකදී මම කිව්වා තරුණියක් හිටියා එයත් ඒ බහුජාතික සමාගම් වල. රාජ්‍ය නොවන සංවිධාන ওই දෙක එකයි හොඳේ. එතකොට මේ පිරිමි ළමයාව පිට රටවල් වල ඔක්කොටම පෙන්වුවා. ලෝකේ අසාමාන්‍ය සෙනගක් නරඹන channel එක බවට පත් කළා. ඒකට කමක් නැහැ. මම ඔය ළමයි එක්කලා පොඩි පිරිමි ළමයි ගෑනු ළමයි එක්ක තරඟ කරන්න කැමති කෙනෙක් නෙමෙයි. අද නෙමෙයි එදා ගුරුවරියක්ව ඉන්න කාලෙත් මම එහෙම ගුරුවරු එක්ක තරඟෙට ගියේ නැහැ. ශිෂ්‍යාවක්ව පාසල් යන කාලේ වුණත් මම විභාගයක් කළත් කායිකවත් තරඟයකට ගියේ නැහැ. හැමෝම එක්ක ආදරෙන් හිටපු චරිතයක්. හැමෝටම ආදරය කරපු චරිතයක්. මේ රටේ නායකයන්ට හැම කෙනෙක්ටම හරිම ආදරය කරපු චරිතයක්. තාමත් එහෙම තමයි. වෛර කරන්නේ නැහැ. මොකද වෛර කරොත් මගේ ප්‍රතිශක්තිය දුර්වල වෙනවා, ආධ්‍යාත්මික ශක්තිය හීන වෙනවා. ඒ නිසා වෛර කරන්න එපා කවුරුත් කාටවත්. මේ විදිහට මේ තරුණයාව ගෙනල්ලා මොකද මේගොල්ලෝ කරේ? මුළු රටේම හැමෝගෙම ෆෝන් වලට මට අපහාස කරලා නින්දා කරලා ෂෝට් වීඩියෝ හදලා මාව විකෘති කරලා හදලා මූණ විකෘති කරලා හදලා හිමින් කතා කරනව ෆාස්ට් කතා කරනවා දාලා මුළු ලංකාවටම ඇරියා. TikTok එකට දැම්මා. දාලා මේගොල්ලෝ මාව නිහඬ කරන්න බැලුවා. මම අර අඟුලිමාල බුදුහාමුදුරු පස්සේ යනකොට බුදුහාමුදුරු එහෙමම පාඩුවේ ගමන් කළා වගේ උන්වහන්සේගෙන් ඉගෙනගත්තු ඒ ටික මගේ ජීවිතයටත් මම අරගෙන ආවා. මම බොහොම නිශ්ශබ්දව මගේ පාඩුවේ මම ගියා. ඔහොම ඉන්න අතරේදී මම දැක්කා YouTube එක ඇතුලේ තියෙන මේ වීඩියෝ ටික Facebook ආයතනයේ කණ්ඩායමක් හදලා මාකටිං ආයතන මාකටිං කියන්නේ TV channel. ඒගොල්ලෝ
ඒගොල්ලොන්ගේ ගැහැණු ළමයි සහ ඒගොල්ලොන්ගේ පවුල් වල අය ඒගොල්ලොන් එකට කැම්පස් එකේ හිටපු අය එයාලා එක්ක ගමේ හිටපු සෙල්ලම් කරපු අය යාළුවෝ ඒගොල්ලොන්ගේ සේවා ස්ථානයේ වැඩ කරන අය තව ගොඩාක් ඉන්න ගමේ ආච්චිලා සීයලා ඒ අය ලව්වා channel කරන අතරේ මගේ රෙසිපි 2500ම මෙයාලා ලව්ව කරවනවා. එහෙම කරවන්න මේ channel එක අද වෙනකොට Facebook එකෙත් YouTube එකෙත් shadow ban කරලා තියෙනවා. shadow කියන්නේ හෙවණැල්ල. channel එක තියෙනවා හෙවණැල්ලක් වගේ. කවුරු හරි ඇවිල්ලා වීඩියෝ එකක් බැලුවොත් විතරක් පේනවා. වීඩියෝ එකක් දැම්මොත් යන්නේ දැන් එක්කෙනෙක් මේ දවස්වල අසාමාන්‍ය ලෙස එයාව YouTube ආයතනේ ගෙනියනවා. එයාව 2020 channel එක පටන් ගත්තේ දේශපාලනයට සම්බන්ධ. එයා අනුරාධපුරයේ එක්කෙනෙක්. ඒ මට පහර ගහපු කාලේ අපේ අම්මා කියලා පත්තරයකුත් මේ ආයතනය කරා. ඊළඟට මම අපේ අම්මා විද්‍යාලය කියලා එකක් පටන් ගත්තා. ඒකේ මම කිව්වා අපේ අම්මා ටීචර් කියලා. අපේ අම්මා ටීචර් කියලා වීඩියෝ එක ඇතුලේ කියනවා. එහෙනම් අපේ අම්මා ටීචර් ගිහිල්ලා හැමෝටම ආයුබෝවන් මේකලෝ එක අනිත් පැත්ත හැරෙව්වා. අපේ අම්මා ටීචර් අනිත් පැත්ත හරවලා බලන්නකෝ කියලා එක නිලියක් ගෙනාවා. ඉතින් ඒක ජනප්‍රිය කරන්න ඒක channel එක සහ පුද්ගලයාව ප්‍රසිද්ධ කරන්න ලොකු වැඩසටහන් ගියා. දැන් මේ Facebook ආයතනයේ 2025 සැප්තැම්බර් වෙනකොට අපේ අම්මා Facebook page එකට අවුරුදු 9ක්. ඒ සැප්තැම්බර් මාසේ තමයි Facebook ආයතනයේ සල්ලි දෙන්න පටන් ගත්තේ. ඊට පස්සේ මාධ්‍ය ආයතන වල අය පෝස්ට් දාන්න පටන් ගත්තා, වීඩියෝ දාන්න පටන් ගත්තා. Facebook ආයතනයේට අපේ අම්මා channel එකේ රෙසිපි ටික අපේ අම්මා දාගෙන යනකොට මේගොල්ලෝ හිතුවා ලංකාව පුරා මෙයාට අපි මඩ ගහලා තියෙන්නේ එහෙනම් මිනිස්සු මෙයාගේ channel එක බලන එකක් නැහැ කියලා. මාධ්‍ය ආයතන වල අයට තරු පෙවුණා. ඇයි මෙච්චර මඩ ගහලත් මෙයාගේ වීඩියෝ සෙනග බලනවා. Facebook එකට මම එක වීඩියෝ එකක් දැම්මා වට්ටක්ක වලින් වටලප්පන් හදන වීඩියෝ දාපු ගමන් ලක්ෂ 7ක් බැලුවා ඒ වීඩියෝ එක. බලපු ගමන් මොකද වුනේ? Facebook එක, YouTube එක මේ රටේ ඉන්න ඒගොල්ලන්ට සම්බන්ධ කණ්ඩායම එකතු වුණා channel එක බ්ලොක් කරා. ඒක ගෑනු දරුවෙක් ළඟ තියාගෙන නුවර ඉඳලා මේගොල්ලන්ගේ ප්‍රොමෝෂන් වීඩියෝ කරන්න පටන් ගත්තු තරුණ මවක් ලව්වා ඒ වීඩියෝ එක කෙරුවා. කරවලා මේ අද වෙනකොට ලක්ෂ 9කට ඒ වීඩියෝ එක පෙන්නුවා. මේ පුංචි උදාහරණයක් කියන්නේ නේද? ඒ වගේමයි මගේ channel එකේ තිබුණු වීඩියෝ ඔක්කොම Facebook එකේ අසාමාන්‍ය විදියට යවලා මුදල් ඒ අය හොයන ගමන් මගේ Facebook එකට මුදල් දෙන එක නතර කරා. එතකොට මම Facebook ආවේ වීඩියෝ දැම්මේ මුදල් ලැබීමේ බලාපොරොත්තුෙන්ද අවුරුදු 9 ඕකට මුදල් දෙන්න පටන් ගත්තේ 2025 සැප්තැම්බර් මාසේ. මාස 2යි 3යි දුන්නේ නැවැත්තුවා. මම නවත්තුවද වීඩියෝ දාන එක? මං දානවා වීඩියෝ. මුදල් ලබා ගන්න බලාපොරොත්තුෙන්ද බං ආවේ නෑ. එහෙනම් මේගොල්ලෝ මොකද කරේ? අර අපේ අම්මාගේ ඩුප්ලිකේට් එකක් ගෙනාවා අනුරාධපුරේ channel එකක්. අනුරාධපුරේ කිව්වම ගොඩාක් ඉන්නවා. එක්කෙනෙක් ඉන්න මම අන්නේම මම කතා කරන විදියටම කතා කරන්න කටහඬ කවන අර තරුණිය ලව්ව කරන channel එකක්. හඬ කවනවා. එතකොට මේගොල්ලෝ සෙනගට ඇරිය පෝස්ට් එකක් ලංකාවේ ඩොලර් හොයන channel එක කියලා අපේ අම්මා කියලා. ඒ නිසයි මම මෙයාට මේක කියන්නේ. කොච්චර වැරදිද? කොච්චර පව් සිද්ධ වෙනවද? අදටත් Facebook එකේ අපේ අම්මා වීඩියෝ බ්ලොක් කරලා තියෙන්නේ. ගෲප් එකක් පටන් ගත්තා. ගෲප් එක පටන් ගත්තු හැටි Facebook එකට ලොකු අමාරුවක් හැදුනා. එක්තරා නුවරේ ඉඳලා කරන channel එකක් full channel එකක් ඒක. ඇයට Facebook එකක් හදලා දුන්නා.
ගෲප් එකක් හදලා දුන්නා. වෙළඳ වැඩසටහන් කරන්න අයව ගෙනියන්න ඕනේ නිසා ඒ ගෲප් එකට මට වඩා සෙනග අරන් දුන්නා. මගේ ගෲප් එකත් බ්ලොක් කරා. මගේ සෙනගත් බ්ලොක් කරා. මම වීඩියෝ දාන ඒවා ගෲප් එකේ අයට පේන්නේ නැහැ. පේනවා නම් ඒ අය අඩුවානේ කමෙන්ට් එකක් දානවා. පේන්නේ නැහැ. ඒ වගේ ලොකු වැඩසටහනක් මේක ඇතුලේ ගියා. එහෙම කරලා අන්තිමට ඔබට දැන් බලන්න පුළුවන් අර කණ්ඩායම ටෙලිවිෂන් එකේ වෙළඳ දැන්වීම් වල ඉන්නවා. ඒ තරුණයා සඳහා වීඩියෝ දාපු වීඩියෝ මම අයින් කරේ නැහැ. එයා හොඳයි, මෙයා නරකයි කියන ඒවා මං අයින් කරේ නැහැ. මේගොල්ලෝ බලනවා ඇති මට අපහාස කරලා නිඳා කරලා දාපු වීඩියෝ ඇයි අයින් කරේ නැත්තේ කියලා. මගේ රෙසිපි වීඩියෝ එකක්වත් YouTube එකේ එහෙම යවන්නේ මට බැනපු වීඩියෝ. මට යම් කිසි සබ්ස්ක්‍රයිබර්ස්ලා ගානක් එන දවසකට YouTube එක මොකද දන්නවද කරන්නේ? අර තරුණයාට හොඳ කියලා මට බැනපු වීඩියෝ සෙනගට යවනවා ඒ දවස්වලට. මේ දවස්වල වගේ කැත වැඩසටහනක් YouTube එක ඇතුලේ යනවා. ගොඩාක් වටිනා වීඩියෝ දැම්මා. ඔය ක්‍රමයට ගොඩාක් වැඩසටහන් මේක ඇතුලේ YouTube එක ඇතුලේ යනවා. මේ අතරේ අර මං කියපු වැඩිහිටි පාතාලයා තව තරුණ ළමයි දෙන්නෙක් කිව්ව පාතාලයෝ දෙන්නෙක් මෙතට එකේ කතන්දරේ ලින්ක් එක තියෙනවා බලන්න. මේ එවෙත් ඔය ආයතන කට්ටිය එකතු වෙලා මේ ගෙදර ඇතුලේ වීඩියෝ කරන්න කියලා. ඇයි මගේ CCTV හැක් කරලා තියෙද්දි වීඩියෝ කරන්න ඕනේද? ඒකට හේතුව තමයි මම මෙතන ඖෂධ වර්ග හදනවා. ඒ ඖෂධ සහ මම බොන එක පාන වර්ග බෝතල් තියෙනවා මගේ රාක්කේ. මේ පාතාලේ පොඩි කිව්වට උස මහතයි වයසින් බාලයි වයස 20 ගාන. මගෙන් අහනවා මේ හිතවත් ඉඳපු මිනිස්සු පාතාලේ කරේ. මේකේ මොනවද තියෙන්නේ? කිසිම දවසකට කුස්සියකට ගිහිලා උයපු අය නෙමෙයි දැන් උයලා වීඩියෝ දාන්නේ. කෑම ගැන දන්නේම නැති පිරිසක්. ඊට පස්සේ මට තේරුණා ගොඩාක් දේවල් වුණා. ඒ ඔක්කොම ඒ වීඩියෝ එකෙන් බලන්න. ඊළඟට දැන් මේගොල්ලෝ මොකද කරන්නේ? මම පාරේ යනකොට මානසික හිංසනය දෙන්න වැඩසටහන් කරනවා. මොකද්ද කරන වැඩසටහන? දැන් මේගොල්ලෝ මම යන පස්සෙන් ඇවිල්ලා මට හිරිහැර කරන්න විවිධ දේවල් කරා. ඒක මම පුංචි හැඳින්වීමක් කරන්නේ. අන්තිමට මේගොල්ලෝ මං කිව්වා වීඩියෝ එකක මං ඒ වීඩියෝ දෙන්න ඔබ ක්ලික් කරලා බලන්න. මේ අන්තිමට ඒගොල්ලෝ වාහනවල එක පුද්ගලයෝ ඒවලා මාට මානසික හිංසනය දෙන්න උත්සාහ කරනවා. අන්තිමට මේ ගිය සතියේ දවසක පිරිමි එක්කෙනෙක් මං එළියට බහිනකොට මේගොල්ලෝ CCTV මේ අවටම ගෙවල් 3ක CCTV හයි කරා මේගොල්ලෝ බලනවා. මං එළියට දැන් මගේ CCTV එකේ මේන් වයර් එක මං ගැලෙව්වා. ඊට පස්සේ මේගොල්ලෝ මම කියන්න අමතක වුණා අර අනුරාධපුර එක්කෙනාගේ channel එකට ලක්ෂ 5 එන දවස කිට්ටු කරලා මගේ ගෙදර ෆයිබර් ඔප්ටික් ඒ ලයින් එක මේ ස්ලෝ කරා. සති දෙකක් විතර ස්ලෝ කරා. කරලා එයාට එන දවසේ මම මගේ එක දායි කියලා මට මෙච්චරක් ඉන්නවා කියලා මම වීඩියෝ එකක් දායි කියලා බයට මට වීඩියෝ දාන්න බැරි කරා. දැන් එයාට ඒක ඩබල් වෙලා එන්න යන නිසා මට පහර දෙනවා. ඒකයි මේ කතාව. ඒගොල්ලෝ ඔක්කොම මහ කට්ටියගේ අය. ඊළඟට මේ දවස්වල මං කිව්වා වීඩියෝ එකක තියෙනවා මට එක වාහන වලින් පුද්ගලයෝ වල මට විවිධ මානසික හිංසන කරනවා. තව මෙතන ලයිට් කණුවක් තියෙනවා. මේ ගෙවල් දෙකයි මෙතන තියෙන්නේ හොඳේ. ලයිට් කණුවේ එක බැනර් ගෙනල්ලා හයි කරනවා. එක පෝස්ටර් ගහනවා. ලොකු බෝඩ් ගහනවා. අර CCTV එක කවර් වෙන්නත් එක්කලා මගේ ඒ පාරට තියෙන ඊට පස්සේ මං ගලවලා විසි කරලා දැම්මා. මේ පාරේ මං එළියට බහිනවා. එළියට බහැලා චුට්ටක් දුර මං යනකොට ඔන්න මේගොල්ලොන් දැක්කා දැන්. ගෙදර CCTV එක තිබුණ කාලේ ගෙදර අඳිනකොටම මේගොල්ලෝ දන්නවා.
මං ගෙදර ඇඳුම් අඳිනකොටම මාව සම්පූර්ණයෙන්ම මාව බලලා මග එක්කෙනෙක්ට කියන ඔන්න හරි දැන් එළියට බැස්සා එන්න. එක්කෙනෙක් හැමදාම මං එළියට බහිනකොට එයත් එහෙන් එළියට බහිනවා. ඔහොම කරලා මෙතන වයර් එක ගැලෙව්වට පස්සේ මේගොල්ලෝ අර මේ අවට CCTV වලින් චෙක් කරලා මම එළියට බැස්ස බෑග් එකක් අරන් මං යනවා. යනකොට පුත්කලෙක් ඉස්සරහට එනවා. එනකොටම මම දන්නවා. එන්නකොටම මට ටාංගාල මීටරේට වැටුණා. මම බැලුවා. බලනකොට මූණේ දහඩිය වගේ තිබුණා. ෂෝට් එකක් ඇඳලා හිටියා. නිකන් ක්‍රිකට් ඇඳුමක් වගේ එකක් ඇඳලා හිටියා. ටී-ෂර්ට් එකක් වගේ. මට හිතුනේ මේ මොහොතේ කෙනා ජිම් එකක වගේ ඉන්න ඇති කියලා. නැත්තම් පාරේ ඇවිදගෙන යන කෙනෙක් හරි වෙන්න ඇති. වාහනයකින් ඇවිල්ලා වාහනේ මග දාලා එනවා ඉස්සරහට. ඇවිල්ලා මගෙන් අහනවා මේ හරිය ලෑන්ඩ් එකක් තියෙනවද විකුණන්න? ලෑන්ඩ් එකක්? මං දන්නවා ඉතින් කවුද කියලා. මං කියලා මං ගියා. ගිහිල්ලා දැන් මේ ලෑන්ඩ් එකක් බලන්න එන කෙනා සාමාන්‍යයෙන් අපි දන්නවා ගෙවල් ඉදන් බලන්න යන මිනිස්සු එන්නේ වාහනයකින්. නිකම් මේ කඩේ යනවා වගේ ෂෝට් එකක් ගහගෙන දාඩිය පෙරාගෙන එහෙම ඉන්නේ. එතකොට මං දැන් දන්නවා මං චුට්ටක් දුර ගිහිල්ලා නැවතිලා හැරිලා බැලුවා. දැන් ඔබට පේනවා CCTV එකේ මේ ඊතලෙන් පෙන්නන තැන මම කුඩේ ඉහළගෙන පාර පැත්තට යනවා. ඒ ගිහිල්ලා ඔය පේන්නේ නැති තැනක් තියෙනවා කැමරා එකට. එතනදි තමයි ඔය පුද්ගලයා මට මුණ ගැහෙන්නේ. මේ පේන කැමරා එක තියෙන්නේ අපේ ගේ ළඟ. එතකොට අර මිනිස්සයව එවපු අය කියලා තියෙනවා ගොඩාක් දුරට යන්න එපා මගින් හැරෙන්න කියලා. මෙහාට ආවොත් මේ කැමරා එකට එයාගේ මූණ පේනවා. ඉඩම් බලන්න ආපු කෙනා මගෙන් විතරක් අහලා මාව පහු කරලා අපේ ගේ පැත්තට එනවා. ඇවිල්ලා එක තැනකින් නතර වෙලා ආපහු හැරිලා යනවලු. ඔබට බුද්ධිය තියෙනවනම් තේරුම් ගන්න. මෙයාව එවපු අය කොහොමද මෙයාව ඉවන්නේ? මෙයා ඉන්නේ නැත්තේ එක කොහේ හරි ජිම් එකක එම් නැත්තම් මොන හරි වැඩක් කර. ඉක්මනට කිව්ව ඔන්න යන්න. ඔන්න එළියට බැස්සා මම අපේ අම්මා එළියට බැස්සා ඔන්න ගිහින් පොඩි හිංසනයක් කරලා එන්න. අතේ තිබුණ වෝකි ටෝකි එකක් අරගෙන ඉඩම් බලන්න එනවා. මම ඒ වෙලාවම තේරුම් ගත්ත මේගොල්ලෝ ඒක අරන් යන්න කියන්නේ නැත්තේ ඇයි දන්නවද? මම බය කරන්න. ඒක දැකලා මම මොකක් හරි එකක් කියලා හිතලා බය වෙනේව ගොඩාක් කරා. බය වෙයි කියලා හිතෙන ඒවා ගොඩාක් කරා. ඊළඟට මම මගට ගිහිල්ලා හැරිලා බලනකොට මම දැක්කා මේ පුද්ගලයා මේ හරියට ආවේ නෑ. අතනින්ම ආපහු හැරිලා එනවා. ඊටු ටික වෙන දවසක කියන්නම් පුද්ගලයා ගැන. මේ කෙනාට කියන්නේ නැති එතනින් එහාට යන්න එපා CCTV තියෙනවා කියලා කියන්නේ නැති. දන්නේ නැහැ වැටුණ CCTV එක. ඔන්න තේරුම් ගන්න. මේ නිසා තමයි අද මම මේ වීඩියෝ එක කළේ. තවමත් මට හිරිහැර කරනවා. පාලකයෝ, මහා කට්ටිය, ව්‍යාපාරිකයෝ, රාජ්‍ය නිලධාරීන්, රාජ්‍ය සේවකයෝ, රාජ්‍ය නොවන සංවිධාන, බහුජාතික සමාගම්. පව් කියලා හිතෙන්නේ නැද්ද ඔයගලන්ට? නැවතත් කියනවා අපේ අම්මා channel එක පටන් අරන් වසර 10ක් ඉවරයි. ආත්මිකව පටන් ගත්ත එක. කවුරුහත් පටන් ගත්ත දිනයක් වෙනස් කරලා මම කරන්න ඕනේ කියලා හිතලා එහෙම නෙමෙයි ආත්මිකව පටන් ගත්තේ. ආධ්‍යාත්මික ජීවිතේ. එතනින් පටන් ගත්තේ මන් ලැබපු දැනුම මිනිසුන්ට දෙන්න ඕනේ කියලා. මම ලැබපු දැනුම අහිංසක චේතනාවක්. මේ රටේ මිනිස්සු ගෙවල් වල ඉන්න අහිංසක අම්මලා කෑමක් හදලා කීයක් හරි හොයා ගන්න ඕනේ කියලා. මේ රටේ ඉන්න තරුණ ළමයි රස්සාවල් නැති තරුණ ළමයි සෙන්ඩකියාවක් කරලා කීයක් හරි හොයා ගන්න ඕනේ කියලා. ඒ පවිත්‍ර චේතනාවේ මම හිතනවා ඔබ යම්කිසි දැනුවත් වීමක් වුණා කියලා. එහෙනම් ගෙදර හොයලා කෑම කන අයට මං බොහොම ස්තුතියි කියනවා. කැමති අය කන්න, කැමති අය කඩෙන් කන්න,
කිසි ප්‍රශ්නයක් නැහැ. මට ඕගොල්ලොන් එක තරඟ කරන්න අවශ්‍ය නැහැ. මේගොල්ලෝ පොඩි පොඩි හිංසන ගොඩාක් කරනවා. එයාලා හිතන්නේ මම මේවා දැක්කමයි මේ මානසික හිංසනය මට ඇති වෙයි කියලා. පොඩි පොඩි හිංසාකාරී දේවල් කරනවා. කරලා මේගොල්ලෝ බලනවා මගේ රියැක්ෂන් කොහොමද කියලා. ප්‍රතිචාර. ඉතින් සත්‍ය වශයෙන්ම මේ රටේ කවුරු හරි කෑමක් වෙලා පාරයි නෙවික්කොත් මම යටිහිතෙන් සතුටු වෙනවා. මම හැම වෙලාවම ගෙදර ඇවිල්ලා කියනවා මේ මිනිස්සු ස්තුතියක් කියන්නේ නැහනේ. ඇයි එම මං ස්තුතියක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. ස්තුතියි කියනකොට මේ ශරීරේ හෝමෝන් වැඩි වෙනවා. හොඳ හෝමෝන. මං ඒකයි මං ගෙදර ඇවිල්ලා කියනවා නේ පව් මේ මිනිස්සු කමෙන්ට් එකක් දාන්නේ නැහනේ. මං මෙහෙම බිස්නස් කරා මං කීයක් හරි හොයාගත්තා. බොරු account එකකින් හරි දානවා නම් ඒකේ නට හොඳයි. මට නම් හොඳ නැහැ. මොකද දන්නවද මං ඒක බලාපොරොත්තු වුණොත් මගේ ආධ්‍යාත්මික ශක්තිය දුර්වල වෙනවා. මගේ ප්‍රතිශක්තිය දුර්වල වෙනවා. ඇයි? මං අරක බලාගෙන ඉන්න හින්දා. ඒකයි අවසානයේදී කියන්න ඕනේ. YouTube ආයතනය අපේ අම්මා channel එකේ කමෙන්ට් නැති කරා. කමෙන්ට් අයින් කරනවා තවමත්. මට කියලාම මගේ channel එකේ කමෙන්ට් අයින් කරා. YouTube ආයතනය. Facebook ආයතනේ කියන්නේ නැතුව අයින් කරනවා. channel එක යවන්නේ නැහැ. මම හිතුවේ නෑ මට මගේ ජීවිතේ මේ සඳේ සමය ගත කරනකොට පොළොම් විස තියෙන මිනිසුන් මට මුණ ගැහෙයි කියලා. ඇත්තටම හිතුවේ නෑ. දන්නවනම් YouTube channel එක කරන්නේ නෑ. නැවතත් කියනවා YouTube ආයතනය මේ channel එක අයින් කරන්න. මට ලොකු සැනසීමක්. බොහොම ස්තුතියි හැමෝටම යහපතක් වේවා. විභාගවලට විශේෂයෙන්ම A level විභාගයට ඉදිරිපත් වෙන දුවල පුතාලට ඔබගේ මතක ශක්තිය වැඩි දියුණු වේවා. ඔබ ඉගත්තේ මතකෙන් ලියන්න ඔබට අවශ්‍ය කරන ඒ මතක ශක්තිය සහ ඒ ලිවීමේ ශක්තිය ඔබට ඇති වේවා. ඔබට යහපත් ප්‍රතිඵල ලැබේවා. හැමෝටම සුවයෙන් පිරි යහපත් දිවියක් ලැබේවා. චූටි දුවලව ආදරෙන් බලා ගන්න ඒ අයටත් සුවපත් දිවියක් ලැබේවා. මම වගේ වැඩිහිටි අය රෝගී වෙලා ඉන්න හැමෝටම සුවපත් දිවියක් ලැබේවා. බොහෝම ස්තුතියි. ලෝකයේ වැඩිම දෙනෙක් සිංහලෙන් උයන්නේ ඉගෙනගෙන Facebook කරා 100,000 ගණනින් ෆොටෝ සෙවන වැඩිම සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයක් ඉන්න ශ්‍රී ලාංකික අපේ අම්මා channel එක සමග ඔබත් එක්වන්නට නම් subscribe button එකයි ඊළඟට එන පුංචි සීනුවයි press කරලා ඊට පස්සේ එන all කියන button එක press කරන්න.